මං ඔයාගෙන් ප්‍රශ්නයක් අහනවා. ඔයා දවසකට කොච්චර වෙලාවක් ඉංග්‍රීසි අහනවද? එහෙම නැත්නම් කොච්චර වෙලාවක් ඔයාට ඉංග්‍රීසි ඇහෙනවද? ඒ වගේම මං තව ප්‍රශ්නයක් අහනවා. ඔයාට දවසකට සිංහල කොච්චර වෙලාවක් ඇහෙනවද? එහෙම නැත්නම් කොච්චර වෙලාවක් නිරායාසයෙන් හරි ඔයාට අහන් ඉන්න සිද්ධ වෙලා තියෙනවද? ඉතින් මේක ඔයා කල්පනා කරලා බලන්න. ඔයා ඊටාම අඩු වෙලාවක් නේද ඉංග්‍රීසියත් එක්ක ඉන්නේ. ඉතින් භාෂාවක් ඉගෙන ගන්නවා නම් ඒකට කරන්න තියෙන ලේසිම හොඳම විදිය තමයි භාෂාව ඇහෙන්න සලස්සන එක. ඉතින් අද වීඩියෝ එකේදී ඔයාට ඉංග්‍රීසි කතා කරන්න ඕනම කරන වාක්‍ය රටා 200ක් මං අරන් ඇවිල්ලා තියෙනවා. ඉතින් try කරන්න මේ වෙලාව ඉවර වෙනකන් මේ වීඩියෝ එක අහන්න. ඉතින් එක දිගටම අහන්න try කළොත් තමයි ඔයාට මේ භාෂාව මේ වචන වාක්‍ය රටා ඔයාගේ මොලේ රැඳෙන්නේ. එහෙම වුණොත් තමයි ඔයාට ලේසියෙන්ම කතා කරන්න පුළුවන් වෙන්නේ. ඉතින් වෙලාව නාස්ති කරන්නේ නැතුව අපි යමු වීඩියෝ එකට try කරන්න. අවසාන විනාඩිය වෙනකන් මේ වීඩියෝ එක අහන්න. අපි එහෙනම් යමු වීඩියෝ එකට. I bet he took it. ඔට්ටුයි එයා තමයි ඒක ගත්තේ. මේ බෙට් එකක් කියලා කියන්නේ ඔට්ටුවක් දාන එකට. හිතන්නකො අපි ගෙස් කරනවා මේක හරියයිද නැද්ද කියලා. ඉතින් හිතන්නකො මොකක් හරි දෙයක් ගත්තා කියලා අපි ගෙස් කරනවා මෙන්න මෙයා තමයි මේක ගන්න ඇත්තේ. මේ කුඩේ ගන්න ඇත්තේ මෙයා තමයි. මේ පොත ගන්න ඇත්තේ මෙයා තමයි. මෙතෙන්දි කියන්නේ මම අනිවාර්යෙන්ම කියනවා මට හොඳටම විශ්වාසයි කියන එක තමයි මේ I bet කියලා කියන්නේ. he took it කියලා කියන්නේ එයා ගත්තා කියන එක මට විශ්වාසයි. ඔට්ටුයි මං ඔට්ටුවක් දානවා එයා තමයි ගත්තේ. මේ විදිහට ඕන තරම් වාක්‍ය කියනවනේ. ඉතින් bet කියන වචනය දාලා අපිට ඒ විදිහට කියන්න පුළුවන්. ඔට්ටුයි කියන වචනය දාලා අපිට ලස්සන වාක්‍යයක් මේ විදිහට හදා ගන්න පුළුවන්. I bet he took it. Number 2. What if she said no? එයා බෑ කිව්වොත් මොකද වෙන්නේ? මේ what if කියලා කියන්නේ එහෙම වුණොත් කියන තේරුම. මෙහෙම වුණොත් මෙහෙම වෙනවා. මෙහෙම වුණොත් අර විදියට වෙනවා. අපි දන්නේ නැහැ මොකක්ද වෙන්නේ කියලා. ඇත්තටම what if වලින් කියන්නේ අවිනිශ්චිතතාවයක්. ඒ විදියට වුණොත් මෙහෙම වෙනවා කියලා. එයා බෑ කිව්වොත් අර no කියලා කියන්නේ yes or no නේ. ඇත්තටම එයා කැමති නෑ කිව්වොත් මොකද කරන්නේ? ඉතින් මෙයාගේ ප්‍රශ්න ජීවිතේ අපිට ඕන තරම් මුණ දෙන්න සිද්ධ වෙනවානේ. බෑ කියන අවස්ථා, හා කියන අවස්ථා. what if she said no? එයා බෑ කිව්වොත් මොකද වෙන්නේ? ඉතින් ඔයාලට මතක තියාගන්න පුළුවන් එහෙම අවස්ථාවක් එක්කම. No matter how you do it. ඔයා කොහොම කළත් කමක් නෑ. මේ no matter කියලා කියන්නේ අවුලක් නෑ, කමක් නෑ, කොහොම වුණත් කමක් නෑ කියන එක, කිසිම කාරණයක් නෑ කියන එක තමයි no matter කියලා කියන්නේ. How you do it කියලා කියන්නේ ඔයා කරන විදිය. හිතන්නකෝ ඔයාලට වැඩක් බාර දෙනවා කියලා ඒ වැඩේ කොයි විදිහට කළත් කමක් නෑ. හරියට කරනවා නම් කරන විදිය මට වැඩක් නෑ. අන්න ඒ වගේ අවස්ථාවකට තමයි ඇත්තටම මේ වාක්‍ය ගැලපෙන්නේ. No matter how you do it. ඔයා කොහොම කළත් අවුලක් නෑ. කැමති විදියකට කරන්න. No matter how you do it. No matter where he goes. යාළුවෙක් ඉන්නවා එක එක තැන්වල යනවා. ඉතින් ගෙදරින් බයිනවා එයා එක එක තැන්වල ගමන් කරනවා යනවා කියලා. එයා කොහෙ ගියත් අවුලක් නෑ. අපි කියන්නේ ඌනම් කොහෙ ගියත් කමක් නෑ කියලා. ඉතින් මෙතෙන්දිත් no matter පාවිච්චි කරන්න පුළුවන්. No matter where he goes. එයා කොහෙ ගියත් කමක් නෑ. අපිට නම් ප්‍රශ්නයක් නෑ. No matter where he goes. No matter what he says. එයා මොනවා කිව්වත් කමක් නෑ. සමහරව ඉන්නවනේ එක එක දේවල් කියනවා, විවේචනය කරනවා. ඉතින් අපිට අවුලක් නෑනේ එයා මොනවා කිව්වත්, මොනවා හිතුවත්. ඉතින් මේ වගේ අවස්ථාවකදී මේක වැදගත්. දැන් ඔයාලට පේනවනේ මේ no matter භාවිතා කරලා එක එක විදියට අපිට කතා කරන්න පුළුවන්. කවුරු මොනවා කිව්වත් කමක් නෑ. එයා මොනවා කිව්වත් කමක් නෑ කියලා කියන්න. No matter what he says. එයා මොනවා කිව්වත් අවුලක් නැහැ. I asked him not to do it. මම ඒක එයාට කරන්න එපා කිව්වා. මේ I asked him කියලා කියන්නේ මං යාගෙන් ඇහුවා කියන එක නෙමෙයි. එයාට කිව්වා ඒ දේ කරන්න එපා කියන එක. ඉල්ලීමක් ගැන කියන්න තමයි මේ කියන්නේ. මං යාගෙන් ඉල්ලුවා. මං එයාට කිව්වා ඒක කරන්න එපා කියලා. not to do it. ඒක කරන්න එපා කියන එක තමයි මේ not to do it කියලා කියන්නේ. I asked him not to do it. මං එයාට ඒක කරන්න එපා කිව්වා. I lent you 1000. මං ඔයාට
රුපියල් 1000ක් ණයට දුන්නා. ණයට දෙනවට අපි කියන්නේ lend කියලා. ඒ කියන්නේ ආපහු ගන්න සල්ලි ණයට දෙනවට කියන්නේ lend කියලා. lent කියන්නේ මේකේ past verb එක. මේකේ දීලා ඉවරයිනේ. මම ඔයාට රුපියල් 1000ක් ණයට දීලා තියෙන්නේ. ඔයාට කාට හරි ණයට දීපු එකක් ගැන කතා කරන්න පුළුවන් මේ වාක්‍ය රටාවේ මේ රුපියල් 1000ට ඔයා දුන්න ගාන ඔයාට මෙතෙන්ට ආදේශ කරන්න පුළුවන් 500 rupees ආදේශ කරලා රුපියල් 500ක් කියන්න පුළුවන්. ඕන ගාණක් 5000 කියන්න පුළුවන් 5000ක් නම් ඕන ගාණක් කියන්න පුළුවන් මෙතන 1000 rupees. I lent you 1000 rupees. මං ඔයාට රුපියල් 1000ක් ණයට දුන්න rupees කියලා නම් නෑ. හැබැයි රුපියල් 1000ක් ගැන තමයි මේක කියන්නේ. I'll work as hard as I can. I'll work කියලා කියන්නේ මම වැඩ කරන්නම් කියන එක. hard කියලා කියන්නේ ඔයගොල්ලෝ දන්නවා මහන්සි වෙලා වැඩ කරනවට. as hard as I can කියන හරිම ලස්සන වාක්‍ය රටාවක්. මට පුළුවන් උපරිමයෙන් මට පුළුවන් තරම් මහන්සි වෙලා හරිම උනන්දුවෙන් වැඩ කරන්නම් කියන එක තමයි මේ පොරොන්දු වෙන්නේ. ජොබ් එකකට ගිහිල්ලා මේ විදිහට කියන්න පුළුවන්. I'll work as hard as I can. මට පුළුවන් උපරිම මහන්සියෙන් උපරිමයෙන් වැඩ කරන්නම්. I'll work as hard as I can. It's my fault we missed the bus. බස් එක මිස් උනේ මගේ වැරද්දෙන්. අපිට පුළුවන් මගේ වැරද්දකින් දෙයක් වුණා කියලා වාක්‍ය රටාවක් හදාගන්න. It's my fault කියලා. fault කියන්නේ වැරද්දනේ. ඉතින් මගේ වැරද්දෙන් එක එක දේවල් අපිට සිද්ධ වෙනවා. මගේ වැරද්දෙන් අරක වුණා, මේක කැඩුනා, බස් එක මිස් වුණා. ඉතින් ඒ වගේ ඕන දැනකට අපිට කියන්න පුළුවන් it's my fault කියන වාක්‍ය රටාව. ඒ වගේම මෙතෙන්දී අපි ගන්නෙ බස් එක මිස් උනේ මම පරක්කු වෙලා ආපු නිසා. හරි මොකක් හරි වෙන්න පුළුවන්. It's my fault we missed the bus. බස් එක මිස් උනේ අපිට මගේ වරදින්. It's my fault we lost the game. තරගයක් පරදිනවට තමයි lost වෙනවා කියලා කියන්නේ. ඉතින් තරගේ පෙරදුනේ මගේ වැරද්දෙන්. හිතන්නකො ඔයා හොඳට සෙල්ලම් කළේ නැති හින්දා හරි ඔයා මොකක් හරි තරගේ ඇතුළත කරපු වැරද්දක් හින්දා තමයි තරගේ පෙරදිලා තියෙන්නේ මේකේ කියන විදිහට. It's my fault we lost the game. තරගේ පෙරදුනේ මගේ වැරද්දෙන්. I'm tied up with work. මම මේ වැඩවලට හිර වෙලා ඉන්නේ. tie up කියලා කියන්නේ හිර වෙලා ඒකත් එක්ක ඔයා වැඩ කරගෙන යනවා කියන එක. I'm tied up කියලා කියන්නේ මේකත් එක්ක යොමු වෙලා මේ වැඩ ගොඩේම මං හිර වෙලා කිසිම වෙලාවක් නැහැ වෙන වැඩක් කරන්න. ඉතින් ඒක තමයි මේකෙන් කියන්නේ. I'm tied up with work. මම මේ වැඩ ගොඩක හිර වෙලා ඉන්නේ නැත්නම් වැඩවලට හිර වෙලා ඉන්නේ. We can force him. කාට හරි බල කරලා දෙයක් කරන්න කියනවට තමයි ඉංග්‍රීසි වලින් force කරනවා කියලා කියන්නේ. අපිට බල කරන්න බැහැනේ තව කාට හරි වැඩ කරන්න කියලා. ඒකම තමයි මේකේ තියෙන්නේ. We can force him. අපිට යාට බල කරලා කියන්න බෑ වැඩ කරන්න කියලා. We can force him. අපිට යාට බල කරන්න බෑ. It's up to him. ඒක එයාට බාරයි. හිතන්න මොකක් හරි වැඩක සම්පූර්ණ වගකීම තියෙන්නේ තව පුද්ගලයෙක් මත කියලා. ඉතින් අපිට කරන්න දෙයක් නැහැනේ. ඒක එයා මත තමයි තීරණය වෙන්නේ. up to කියලා කියන්නේ ඒක අපි කියන සාමාන්‍යයෙන් it's up to you කියලා. ඔයා මත තමයි මේ තීරණය depend වෙන්නේ. ඒක තීරණය වෙන්නේ. ඉතින් ඒ වගේ තව කෙනෙක්ට තව තීරණයක් එයා මත depend වෙනවා නම් ඒ කියන්නේ එයාගේ වගකීමත් එක්ක ඒක තියෙනවා නම් එයාටයි කරන්න තියෙන උපරිම දේ ඒක වෙනුවෙන් කරන්න පුළුවන් නම් ඉතින් ඒක එයා මත තමයි තීරණය වෙන්නේ. it's up to him. ඒක එයාට බාරයි. I paid off all the debts. debt කියලා කියන්නේ ණයවලට. ඔයා ගන්න ණය මුදල් වලට තමයි debt කියලා කියන්නේ. pay off කියලා කියන්නේ ගෙවලා දානවා කියන එක. I paid off. මම ගෙව්වා ඔක්කොම ණය. all the debts. මම ඔක්කොම ණය ගෙවලා දැම්මා. ඔයා ළඟත් ණය තියෙනවා නම් ඒක ගෙවලා දාන එක සම්බන්ධයෙන් කියන්නේ මේ විදිහට. I paid off all the debts. මම මගේ ඔක්කොම ණය ටික පියවලා දැම්මා. I would rather stay than leave. මේ would rather කියලා කියන්නේ එකකට වඩා තව එකක් හොඳයි කියලා අපි පාවිච්චි කරන්න ගන්න වචනයක්. ඉතින් එකකට වඩා තව එකක් හොඳයි කියලා අපි කියද්දි මේ would rather පාවිච්චි කරන්න සිද්ධ වෙනවා. I would rather stay than leave. මෙතන සිද්ධි දෙකක් තියෙනවා හොඳට බලන්න. stay කියලා කියන්නේ ඔයා නැවතිලා ඉන්න එක. leave කියලා කියන්නේ පිටත් වෙන එක. හිතන්නකො රෑ වෙලා ඔයාලා යාළුවෙක් ගෙදරකට ගිහලා රෑ වෙනවා කියලා යනවට වැඩිය එහෙ නැවතිලා ඉන්න එක හොඳයි නේද? අන්න ඒ වගේ සිද්ධියක තමයි මේක කියන්නේ. I would rather stay than leave. කොහරි යනවට වැඩිය දැන් මේ වෙලාවේ යනවට වඩා ඉන්න එක හොඳයි. I left it
on the kitchen table. මං ඒක කුස්සියේ මේස උඩ දාලා. හිතන්න කුස්සියේ වැඩක් කර කර ඉන්න ගමන් ටවුමට යන්න සෙට් වුණා. ඔයා ෆෝන් එක දාලා ඇවිල්ලා කුස්සියේ මේස උඩ මොකක් හරි කොහේ හරි දාලාව කියන්න පුළුවන්. I left it පාවිච්චි කරලා on the kitchen table. කුස්සියේ මේස උඩ තමයි මං ඒක දාලා ආවේ කියලා කියන්න පුළුවන්. on the kitchen table පාවිච්චි කරලා. I left it මං ඒක දාලා ආවේ කොහෙද? kitchen table එක කුස්සියේ මේසෙ උඩ තමයි මං දාලා ආවේ. I left it on the kitchen table. We may as well give it up. අපිත් අතෑරලා දැම්මා නම් හරි. give it up කියලා කියන්නේ ඒක අතෑරලා දානවට give up කියලා කියන්නේ ඔයාලා දන්නවා අතාරිනවට මොනවා හරි දෙයක් කරන්නේ නැතුව ඉන්නවට. We may as well කියලා කියන්නේ අපිත් කියන එක අපිත් ඒක අතෑරලා දැම්මා නම් හරි. ඉතින් මෙහෙම සිද්ධි ඕන තරම් ජීවිතේ අපි කියනවනේ we may as well give it up. What if it rains? It rains කියලා කියන්නේ වහිනවට. වැස්සොත් මොකද වෙන්නේ? හිතන්න මොකක් හරි වැඩක් කරන්න ඕගොල්ලෝ ප්ලෑන් කරන් ඉන්නවා නම් වහින එක පට්ට බාධාවක් නේ. ඉතින් වැස්සොත් මොකද වෙන්නේ කියලා ඕගොල්ලෝ හිතනවා අනිවාර්යෙන්ම. What if it rains? වැස්සොත් ඉතින් මොකද වෙන්නේ? Don't be such a stick in the mud. මේක නියම කතාවක්. මඩේ හිටවපු ඉන්නක් වගේ වෙන්න එපා. මේක ප්‍රස්තාපිරුලක් විදිහට අපිට ගන්න පුළුවන්. මේකෙන් කියන්නේ ඇත්තටම වැනි තීරණ ගන්න එපා. කෙලින් තීරණයක් ගන්න කියන එක තමයි මේ කියන්නේ. Don't be such a stick. stick කියලා කියන්නේ මෙතන කෝටුවට ඉන්නට. in the mud කියලා කියන්නේ මඩේ හිටවපු මඩේ තියන කියන එක. මඩේ හිටවපු ඉන්නක් වගේ වෙන්න එපා කියන එක තමයි මේ වාක්‍යයෙන් කියන්නේ. I need it as soon as possible. ඔගොල්ලෝ දන්නවා as soon as possible කියලා කියන්නේ පුළුවන් තරම් ඉක්මනට දෙයක් අවශ්‍යයි කියන එක. I need it කියලා කියන්නේ මට ඒක උවමනයි පුළුවන් තරම් ඉක්මනට. මට ඒක පුළුවන් තරම් ඉක්මනට ඕනේ උවමනයි. I need it as soon as possible. මට ඒක පුළුවන් තරම් ඉක්මනට ඕනේ. Is it next week? ඒක ලබන සතියේද තියෙන අපිට අහන්න පුළුවන්. හිතන්න මොකක් හරි ඉවෙන්ට් එකක් තියෙනවා කියලා. ඒ ඉවෙන්ට් එක පැවැත්වෙන්නේ කවද්ද වගේ ප්‍රශ්නයක් අපිට අහන්න සිද්ධ වෙනවනේ. ඉතින් අපිට අහන්න පුළුවන් ඒක ලබන සතියේද තියෙන්නේ. Is it next week? It's like what we got. අපි ගත්තු එකත් ඒ වගේමයි. කාර් එකක් ගැන කියනවා කියලා හිතන්නකෝ. ඔයාගේ යාළුවෙකුත් ඔයා ගත්තා වගේම වාහනයක් කරන්න නැත්නම් ෆෝන් එකක් කරන්න නැත්නම් ගියක් හදාගෙන. ඉතින් එතෙන්දී අපිට කියන්න පුළුවන් it's like ඒක ඒ වගේ what we got. අපි මිලදී ගත්ත නැත්නම් අපි ගත්ත අපිට ලැබිච්ච වගේ ගන්න පුළුවන් මේ got කියන තේරුම. It's like what we got. අපි ගත්ත එක අපිට ලැබිච්ච එක වගේමයි නේද? They are everywhere. ඒවා හැම තැනම තියෙනවා. හිතන්නකො මොනවා හරි හැම තැනම තියෙන කොත්තු කඩ කියලා. ඉතින් ඒ වගේ දෙයක් ගන්න පුළුවන්. ඒවා හැම තැනම තියෙන everywhere කියලා කියන්නේ ඔයා යන හැම තැනම. අපි හිතමුකෝ මොකක් හරි outlet එකක් බැංකුවක්. ඉතින් ඒ වගේ හැම තැනම තියෙන දේවල් ගැන කතා කරන්න පුළුවන්. They are everywhere. ඒවා හැම තැනම තියෙනවා. Keep your hand on it. ඔයාගේ අත ඒක උඩින් තියාගන්න. හිතන්න මොකක් හරි දෙයක් පෙන්නලා ඒක උඩින් අත තියාගන්න කියලා කියන්න පුළුවන්. keep කියලා කියන වචනේ ඔයා දන්නවා. keep කියන්නේ යමක් තියාගන්න, ඒ විදිහට හදාගන්න කියන එක. your hand කියන්නේ ඔයාගේ අත. keep your hand on it. ඔයාගේ අත ඒක උඩින් තියාගන්න. where did that happen? කොහෙද ඒක සිද්ධ වුනේ? හිතන්න මොකක් හරි සිද්ධියක් වෙලා තියෙන ඔයාට දැනගන්න ඕනේ කොහෙද ඒක උනේ කියලා. ඉතින් අහන්න පුළුවන් where did that happen? happen කියලා කියන්නේ සිද්ධ වෙනවටනේ. ඒක කොහෙද උනේ? where did that happen? next one's for you. ඊළඟ එක ඔයාට. හිතන්නකො මොකක් හරි තෑගි දෙනවා කියලා ඊළඟ තෑග්ග ඔයාට. අන්න ඒ වගේ තැනකදී තමයි ගන්න පුළුවන්. next one කියලා කියන්නේ ඊළඟ එක. next one is කියන එක තමයි මේස් වෙලා තියෙන්නේ. next one's for you. ඔයාටයි ඊළඟ එක. you might want this. ඔයාට මේක ඕන මේ might වලින් කියවෙන්නේ මේ තරම්ම නැති වුණාට යම්කිසි අඩු අවශ්‍යතාවයක් මේක වෙන්න පුළුවන්. හිතන්නකො යාළුවෙට පොතක් ගිහින් දෙනවා. අපි දන්නේ නැහැ එයාට ඒක 100%ක් ඕනේද කියලා. ඔයා හිතනවා මේක ඔයාට ප්‍රයෝජනවත් වෙන්නත් පුළුවන් නැති වෙන්නත් පුළුවන්. අන්න ඒ වගේ තැනකදී අපිට ගන්න පුළුවන් you might want this. ඔයාට මේක උවමනා වෙයි කියලා අපිට හිතන්න පුළුවන්. you might want this. how many times? කී පාරක්ද? කී වතාවක්ද? හිතන්න මොකක් හරි සිද්ධියක් වුණා නම් අපි හිතමු අපිට අසනීප වුණා කියලා. එතකොට උණ හැදුනා කියලා අහන්න පුළුවන්. how many times? කී පාරක් ඔයාට එහෙම වුණාද? අන්න ඒ වගේ තැනකදී මේ කී පාරක්ද කී වතාවක්ද කියන අහන එක ඉතාමත්ම වැදගත් වෙනවා. how many times? කී වතාවක්ද කී පාරක්ද? you will not be eligible. eligible කියන වචනේ මුලින්ම අපි තේරුම් ගන්න ඕනේ.
එලිජිබල් කියලා කියන්නේ යම්කිසි දෙයකට කවුරු හරි සුදුසුයි කියන එක. ඒ කියන්නේ සුදුසුකම් සපුරලා ඉන්නවා කියන එක තමයි එලිජිබල් කියන්නේ. හිතන්නකෝ යුනිවර්සිටි යන්න නම් අවශ්‍ය විදියට A ගන්න ඕනේ. ඒ කියන්නේ රිසල්ට් එකක් ගන්න ඕනේ. එතකොට ඔයා එලිජිබල් වෙනවා යුනිවර්සිටි යන්න කැම්පස් යන්න. ඒ වගේ තමයි එලිජිබල් කියන වචනේ අපිට ගන්න පුළුවන් වෙන්නේ. ඔයා සුදුසු වෙන එකක් නෑ කියලා කියන්න පුළුවන් මොකක් හරි ජොබ් එකකට හරි නැත්නම් ඒ විභාගයට යන්න හරි ඔයා සුදුසු වෙන එකක් නෑ කියලායි මේ කියන්නේ. You will not be eligible. ඔයා ඒකට සුදුසු වෙන එකක් නැහැ. Let me answer. මට උත්තර දෙන්න ඉඩ දෙන්න. හිතන්නකෝ ඔයාට කතා කරන්න දෙන්නෙම නැහැ. එක දිගට කවුරු හරි කියෝගෙන යනවා. එතකොට ඔයා කියනවා අනේ මට පොඩ්ඩක් උත්තර දෙන්නකො කියලා. ඉතින් මේ දෙන්න කියන එක තමයි let වලින් කියන්නේ. Let me answer. මට උත්තර දෙන්න ටිකක් ඉඩ දෙන්න. Let me answer. I know him as a friend. මං යාව දන්නේ යාළුවෙක් හැටියට. වගේ එක එක යාළුවෝ ඉන්නවා එක එක විදිහට ආශ්‍රය කරන. හැබැයි එක එක මිනිස්සු හැමෝම යාළුවෝ වෙන්නේ නැහනේ. ඉතින් එයාව මං දන්නේ යාළුවෙක් හිටියට. නැත්නම් යාළුවෙක් කිය තමයි මං එයාව අඳුරන්නේ. I know him as a friend. මං එයාව යාළුවෙක් හැටියට දන්නවා. I'll grab it. grab කියලා කියන්නේ යමක් තදින් අල්ල ගන්නවා. ඒ වගේම දෙයක් අපි ගන්නවටත් අපිට පුළුවන් grab කියලා කියන්නේ එක එක තේරුම් වලින් භාවිතා කරන්න පුළුවන්. I'll grab it කියලා කියන්නේ මං ඒක ගන්නම් බා වෙන්න බා මං ඒක ගන්නම්. I'll grab it. I send him there. මං එයාව එහාට යවුවා. හිතන්නකෝ ගෙදර ඉන්නවා දඟ ළමයෙක් කියලා. ඉතින් තාත්තා එයා දඟ වැඩි හින්දා යවනවා නෑදෑ ගෙදරකට. එතකොට තාත්තා කියනවා මං එයාව එහෙට යවුවා කියලා. I send him there. මං එයාව එහෙට ගිහින් දැම්මා නැත්තම් මං එයාව එහෙට යවුවා. ඉතින් එහෙම යවුවා කියන්නත් පුළුවන් I send භාවිතා කරන්න. Is this man the owner? මේ මිනිස්සයාද අයිතිකාරයා. හිතන්න මොකක් හරි ඉඩමක හරි නැත්නම් කම්පැනි එක කියලා අයිතිකාරයා ඇවිල්ලා ඉන්නවා. ඒ වගේ කෙනෙක් ඔයා දන්නේ නැහැ. ඔයා අහනවා මේ මිනිස්සයාද is this man? මේ මිනිස්සයාද අයිතිකාරයා. owner කියලා කියන්නේ මොකක් හරි දෙයක අයිතිවාසිකම අයිතිය තියෙන කෙනාට. Is this man the owner? He's bothering me. bother කියලා කියන්නේ වද දෙනවට කරදර කරනවට කියලා ඔයා මේ වෙනකොටත් දන්නවා. He's bothering me කියලා කියන්නේ එයා මට කරදර කරනවා කියන එක. ගොඩක් කරදර කරනවා කියලා මෙතනින් අදහස් කරන්නේ මහා ලොකු කරදර නෙමෙයි. සාමාන්‍ය හිතන්නකෝ කෑ ගහනවා ඒ වගේ ඇණයක් වෙනවා කියලා කියන්නේ අන්න ඒව කරදර තමයි මෙතන කියන්නේ. He's bothering me. එයා මට කරදර කරනවා. I'll leave this one. මම මේක තියලා යන්නම්. හරිම ලස්සන වාක්‍යයක්. ඔයා මොකක් හරි දෙයක් කාගේ හරි තැනකින් ගෙදරකින් තියලා යනවට කියන්න පුළුවන් I leave කියලා. මම මේක තියලා යනවට this one. මම මේක තියලා යනවා. ඉතින් කියන්න පුළුවන් I'll leave this one. Wait. We need to talk. හිතන්නකෝ යාළුවෙක් එකපාරට කලබලෙන් යන්න හදනවා. ඔයා කියනවා ඉන්න අපිට චුට්ටක් කතා කරන්න ඕනේ කියලා. වැදගත් දෙයක් හරි කතා කරන්න තියෙනවා. ඉතින් එතෙද්දි වැදගත් වාක්‍යයක් මේක. Wait. We need to talk. චුට්ටක් ඉන්න අපිට කතා කරන්න තියෙනවා. Wait, we need to talk. What's it like? ඒක මොන වගේද? මොකක් හරි දෙයක් ගැන යාළුවෙක් දිගින් දිගටම ඔයාට කියනවා කියලා හිතන්නකෝ. ඔයා ඊට පස්සේ අහනවා ඒක ඉතින් මොන වගේ දෙයක්ද කියලා ඔයා කුතුහලෙන් අහන්නේ. අන්න ඒ වගේ තැනක්. What's it like? ඒක කොහොමද? ඒක මොන වගේද? Who else have you told? වෙන කාටද ඔයා කියලා තියෙන්නේ? හිතන්නකෝ මේක මොකක් හරි ඉන්විටේෂන් එකක් වෙන්නත් පුළුවන් වෙන නිවුස් එකක් වෙන්නත් පුළුවන්. අපි හැමෝටම කියනවනේ අවශ්‍යයට කියනවා. එතකොට අපෙන් අහනවා ඔයා වෙන කාටද කියලා තියෙන්නේ? මේ අයට හැරෙන්න තවත් කාටද කියලා තියෙන්නේ වගේ තේරුමක් තමයි මේකේ තියෙන්නේ. Who else කියලා කියන්නේ අනිත් අය වෙන කවුරු හරි කියන එක. Have you told කියලා කියනවා කියලා තියනවද? වෙන කාටද ඔයා කියලා තියෙන්නේ? Who's working? කවුද වැඩ කරන්නේ? හිතන්නකෝ ඔෆිස් එකේ හරි කවුරු හරි මේ වෙනකොට වැඩ. ඔයාට දැනගන්න ඕනේ කවුද වැඩ කරන්නේ කියලා. Who's working? කවුද වැඩ කරන්නේ? I warn him. warn කියලා කියන්නේ අනතුරු අඟවනවට. ඒ කියන්නේ අපි අවවාදයක් දෙනවා මෙහෙම ඔයා කරන්න එපා. ඔයාට මේක කළොත් මෙහෙම වෙයි කියලා. විශේෂයෙන්ම ඔෆිස් වලදී කියන ඔයා එන්න නැතුව ඉන්න එපා. දිගටම එන්න නැතුව හිටියොත් එහෙම ඔයාව අස් කරන්න තමයි වෙන්නේ කියලා. අන්න ඒ වගේ සිද්ධියක් තමයි warning එකක් කියලා කියන්නේ. I warn him කියලා කියන්නේ මෙතෙන්දී මං එයාට අනතුරු ඇඟෙව්වා. එහෙම නැත්නම් අවවාද කළා. You are the only man I trust. මේ වගේ යාළුවෝ ඔයාටත් ඉන්නවද? ඔයා තමයි මං විශ්වාස කරන එකම මිනිස්සෙක්. ඉතින් මේ කතාව ඉංග්‍රීසි වලින් කියන්නේ මේ විදිහට You are the only. ඔයා තමයි එකම මිනිස්සයා කියන එක. You are the only man I trust කියලා කියන්නේ මං විශ්වාස කරනවා කියන එක. You are the only man I trust. ඔයා තමයි එකම කෙනා මං විශ්වාස කරන. No one must know. කවුරුවත්
දැනගන්න ඕනෙම නැහැ. කිසිම මිනිස්සෙක් දැනගන්න ඕනෙම නැහැ. no one කියලා කිව්වහම වාක්‍ය සම්පූර්ණයෙන්ම නෙගටිව් වෙනවා. ඒක නිසා අපිට මේ වාක්‍ය සම්පූර්ණයෙන්ම නෙගටිව් විදිහට තමයි කතා කරන්න සිද්ධ වෙන්නේ. must know කියලා කියන්නේ දැනගන්නම ඕනේ කියන එකනේ. no one must know කියලා කියන්නේ කිසිම කෙනෙක් දැනගන්න ඕනේ නැහැ. මේක අපි විතරක් දැනගත්තාම ඇති කියලා අපිට ඕන තරම් සිද්ධි කියන්නේ අන්න ඒ වගේ සිද්ධියක්. You can do both at the same time. ඔයාට ඒ දෙකම එක වෙලාවෙ කරන්න පුළුවන්. වැඩ දෙකක් පටන් ගන්න එකක් ගැන මේ කියන්නේ. හිතන්නකො උදේට නැගිටලා වැඩට යනවා කියලා. ඉතින් වැඩට යන ගමන් සින්දු අහන්න පුළුවන්. යන ගමන් ඇවිදගෙන යන්න පුළුවන්. ඒ වගේ වැඩ දෙකක් ගන්න. You can do both. ඔයාට දෙකම කරන්න පුළුවන්. at the same time. at the same time කියලා කියන්නේ ඒ දෙකම එක වෙලාවෙ කරන්න පටන් ගන්න කියන අර්ථය. You can do both at the same time. I have no idea how hard it is. I have no idea කියලා කියන්නේ මං ඒ ගැන දන්නේ නැහැ. මන්ට ඒ ගැන අදහසක් නැහැ කියන එක. ඒක කොච්චර අමාරුද කියලා මට කිසිම අදහසක් නැහැ. උදාහරණයක් විදිහට ගන්නකො පතල් හාරන එක. ඔයා කවදාවත් පතලක් හාරලා නැත්නම් ඒ වගේ අමාරු වැඩක්. ඒක කොච්චර අමාරුද කියලා අපිට අදහසක් නැහැ. අපි කරලා නැහැනේ. අන්න ඒ වගේ තැනකදී අපිට කියන්න පුළුවන් I have no idea how hard it is. ඒක කොච්චර අමාරුද කියන එක සම්බන්ධයෙන් මට කිසිම අදහසක් නැහැ. This is the best part of it. මේක තමයි ඒකේ හොඳම කොටස. එහෙම නැත්නම් මේක තමයි ඒකේ හොඳම කෑල්ල. හොඳම කෑල්ල කියලා කියන්නේ best part එක කියන එක. This is the best part of it. අන්නකො පාටියක් කියලා පාටියේ හොඳම වෙලාවල් තියෙන කේක වෙලාවල්. ඉතින් කට්ටිය dance කරන කෑම කන වෙලාවක වගේ අපි ගත්තොත් එහෙම ඒක තමයි හොඳම කොටස කියලා කියන්න පුළුවන්. This is the best part of it. He is downstairs. downstairs කියලා කියන්නේ පල්ලෙහා තට්ටුවට. කවුරු හරි කොහෙද කියලා ඇහුවට පස්සේ එයා ඉන්නේ පල්ලෙහා තට්ටුවේ නම් අපිට කියන්න පුළුවන් he is downstairs. එයා ඉන්නේ පහළ තට්ටුවේ. එහෙම නැත්නම් පල්ලෙහා තට්ටුවේ. It sounds serious. ඒක නම් ගොඩක් බරපතලයි වගේ තමයි මෙතනදි තේරෙන්නේ. serious කියලා කියන්නේ බරපතල තත්වයකට. it sounds කියලා කියන්නේ පේන විදිහට අපි දන්න විදිහට අපිට හිතෙන විදිහට ඒක ටිකක් බරපතලයි. හිතන්නකො ලෙඩක් හැදිලා කියලා. ඉතින් ඒ වගේ දෙයක්දී අපිට කියන්න පුළුවන් it sounds serious. ඒක ටිකක් බරපතලයි වගේ තමයි මට හිතෙන්නේ. No one will try to do it. කවුරුවත් ඒක නැත්තම් කවුරුවත් මේක කරන්න උත්සාහ කරන එකක් නෑ. හිතන්නකො ගොඩක් අමාරු වැඩක් කියලා. ඉතින් ඒ වගේ අසීරු අමාරු වැඩ මිනිස්සු කරන්න උත්සාහ කරන්නේ නෑනේ, try කරන්නේ නෑනේ. ඉතින් ඒ වගේ තැනකදී වාට මේ වගේ වාක්‍යයක් කියන්න පුළුවන්. කවුරුවත් උත්සාහ කරන එකක් නෑ. No one will try to do it. කවුරුවත් ඒක කරන්න try එකක්වත් දෙන එකක් නෑ. ඒ කියන්නේ උත්සාහයක්වත් දෙන එකක් නෑ. It's confirmed. confirm කරනවා කියලා කියන්නේ මොකක් හරි ස්ථාවර කරලා ස්ථිර කරලා මේක අනිවාර්යයෙන්ම කරනවායි කියලා කියන එක. It's confirmed කියලා කියන්නේ ඒක ස්ථිරයි ස්ථාවරයි කියන එක. It's confirmed. It is still dark. තාමත් කළුවරයිද? හිතන්නකෝ උදේ එළි වෙන්න බර වෙලා කළුවර වැටලා තියෙනවා තාමත්. ඉතින් තාම කළුවරයි නේද? තාමත් කළුවරයි වගේ ප්‍රකාශයක් ගන්න පුළුවන්. still dark කියලා කියන්නේ තාමත් කළුවරයි කියන එක. It is still dark. තාමත් කළුවරයි වගේනේ. I could do nothing. මට කිසිම දෙයක් කරගන්න බැරි වුණා. මේ වාක්‍යෙත් nothing කියන වචනය තියෙනවා. එතකොට වාක්‍ය සම්පූර්ණයෙන්ම අහන්න දෙයක් නැහැ. නෙගටිව් වෙනවා. නැත යන අර්ථයට හැරෙනවා. nothing කියලා කියන්නේ කිසිම දෙයක් කියන එක. I could do කියලා කියන්නේ මට කරන්න පුළුවන් වුණා කියන හැබැයි nothing දැම්ම ගමන් මට කිසිවක් කරගන්න හම්බුනේ නැහැ. ඒ කියන්නේ කිසිම දෙයක් කරගන්න බැරි වුණා කියන එක තමයි මෙතනින් කියන්නේ. හරිම ලස්සන වාක්‍යයක්. I could do nothing. Where are the others? කොහෙද අනිත් අය? ඔයා හිතන්නකෝ උත්සවයකට යනවා. එතකොට ඒකේ වැඩි සෙනග නැහැ. ඒක ඔයා බලනවා ඊට පස්සේ අහනවා කොහෙද අනිත් අය ඉන්නේ? කොහෙද ඒගොල්ලෝ ගිහිල්ලා ඉන්නේ වගේ එකක් ඔයා අහනවා නේද? ඒක අහන්නේ මෙහෙම. Where are the others? අනිත් අය කොහෙද ඉන්නේ? අනිත් අය කොහෙද ගිහින් ඉන්නේ? He is awake. awake කියලා කියන්නේ ඇහැරිලා ඉන්නවට නිදාගන්නේ නැතුව අවදි වෙලා ඉන්නවට තමයි awake කියලා කියන්නේ. He is awake. එයා ඇහැරිලා ඉන්නේ. He is awake. I'm not exactly sure. මට ඇත්තටම කියන්න බෑ. මට හරියටම විශ්වාසයක් නැත්තම් කියන්න පුළුවන් I'm not exactly sure. මට ඇත්තටම විශ්වාසයක් නෑ. හරියටම sure එකක් නෑ. That is no longer here. මේ no longer කියන වචනේ ඊටාම් වැදගත්. මේකෙන් කියවෙන්නේ යමක් තවදුරටත් පවතින්නේ නෑ කියන එක.
ඒක තවදුරටත් මෙහෙ නෑ කියන එක තමයි මේකෙන් අදහස් වෙන්නේ. හිතන්නකෝ ඔයාලගේ ගෙදර ප්‍රින්ටරයක් තිබ්බා. ඒක දැන් විකුණලා යාළුවෝ අහනවා දැන් ඒක තියනවද කියලා. ඔයා කියනවා දැන් නම් ඒක නෑ. මෙහෙ විකුණලා තියෙන්නේ කියන එක ඔයා කියනවනේ. එතකොට මේක ගැලපෙනවා. That is no longer here. ඒක තවත් මෙහෙ නෑ. තවදුරටත් මෙහෙ නෑ. We are on the same side. අපි දෙන්නයි නැත්තම් අපි කට්ටියම ඉන්නේ එකම පැත්තේ. හිතන්නකො තරඟයක් කියලා. ඒ තරඟේ ඔයා සුබ පතන්න එකම කණ්ඩායමට ඔයගොල්ලෝ කට්ටිය ඔක්කොම එක පැත්තක තමයි ඉන්නේ. නැත්තම් එක දේශපාලන පක්ෂයක කියලා හිතන්නකො. ඉතින් ඒ වගේ තැනකදී අපිට කියන්න පුළුවන් same side එක පැත්තක තමයි ඉන්නේ. We are on the same side. අපි ඔක්කොම ඉන්නේ එක පැත්තේ. Tell me about that man. මට ඒ මිනිස්සයා ගැන කියන්න. අපිට මිනිස්සු ගැන අහගන්න හොඳ වාක්‍යයක්. මේක අහනවා නම් මේ විදියට අහන්න පුළුවන්. Tell me about that man. මට ඒ මිනිස්සයා ගැන චුට්ටක් කියන්නකෝ. මට දැනගන්න අවශ්‍යයි. මාර ඉන්ට්‍රස්ටිං එකේ ඉන්නේ. මම ඒක දැනගන්න ගොඩක් කැමතියි. Tell me about that man. That's what they do. ඒක තමයි යාලා කරන්නේ. ඒගොල්ලෝ කරන දෙයක් සම්බන්ධයෙන්, ඒ කියන්නේ එළියේ ඉන්න කට්ටියක් කරන දෙයක් සම්බන්ධයෙන් ඔයාලා කතා කරනවා නම් මේ වාක්‍ය ඊටාම වැදගත්. කට්ටියක් යාළුවෝ හරි කවුරු හරි මොනවා හරි දෙයක් කරනවා නම් ඒ විදිහ තමයි ඒගොල්ලෝ කරන්නේ කියලා කියන්න පුළුවන්. That's what they do. එයාලා ඒක තමයි කරන්නේ. ඒ විදිහට තමයි වැඩ කරන්නේ. It sounds like they are fighting. පේන විදිහට යාලා රණ්ඩු කරනවා වගේ. හිතන්නකෝ එහා ගෙදර කට්ටිය වලියක් දාගෙන රණ්ඩු වෙනවා. ඉතින් මේ පේන විදිහට කෑ ගහනවා ඇහෙනවා නම් ඔයාලට හිතෙනවනේ අනිවාර්යෙන් රණ්ඩු කරනවා කියලා. ඉතින් එතෙන්දි මේක කියන්න පුළුවන් it sounds like they are fighting. ඒගොල්ලෝ රණ්ඩු කරනවා වගේ තමයි පේන්නේ. You need to see this. ඔයා මේක අනිවාර්යයෙන්ම බලන්න ඕනේ. හිතන්නකෝ වීඩියෝ එකක් කියලා ෆෝන් එක අරන් ගිහිල්ලා පෙන්නනවා යාළුවන්ට. ඔයා නම් මචං මේක අනිවාර්යෙන් බලන්න ඕන. මේක බලන්න ඕනේ සින්දුවක් හරි වීඩියෝ එකක් හරි. You need to see this. ඔයා මේක බැලිය යුතුයි කියන එක තමයි කියන්නේ. Would it be possible? මේ possible කියලා කියන්නේ යමක් කරන්න පුළුවන් හැකියාව තියෙන එක. impossible කියලා කියන්නේ ඒක කරන්න අසීරුයි, ගොඩක් දුරට ඒක සිද්ධ වෙන්නේ නැහැ කියන එක. Would it be possible කියලා කියන්නේ ඒක කරන්න පුළුවන් වේද මචං? අපිට අහන්න පුළුවන් කරන්න කලින් මොකක් හරි වැඩක් පටන් ගන්න කලින් would it be possible? ඒක කරන්න පුළුවන් දෙයක්ද? ඒක කරන්න පුළුවන් වෙයිද? I really don't have time for this. මට ඇත්තටම මේ වැඩේ කරන්න නම් නැත්තම් මේකට නම් වෙලාවක් නැහැ. I really don't have කියලා කියන්නේ ඇත්තටම නැහැ කියන එක. I really don't have time for this. මට මේකට නැත්තම් මේක වෙනුවෙන් ගත කරන්න ඇත්තටම වෙලාවක් නැහැ. You don't follow me. ඔයා මං කරන දේම කරන්න එපා. මේ follow කියන එකෙන් අදහස් වෙන්නේ පස්සෙන් ඇවිදගෙන යනවා කියන එකම නෙමෙයි. හිතන්න කවුරු හරි කරන දෙයක් එයා කරන විදිහටම අපි කරන්න උත්සාහ කරනවා නම් ඒකත් අපිට follow කරනවා කියලා තමයි කියන්න වෙන්නේ. You don't follow me කියලා කියන්නේ ඔයා මං කරන දේම කරන්න එපා කියන එක. ඒ විදිහටම කරන්න එපා කියන එක. ඔයා මං කරන දේම කරන්න එපා. You don't follow me. There's another one. තව එකක් තියෙනවා. හිතන්නකෝ ඔයා කෑම කනවා, කෑම ඉවර වෙනවා, ඊට පස්සේ තව නැද්ද කියලා අහනවා. There's another one. එතකොට ඔයා කියන්න පුළුවන් තව එකක් තියෙනවා කියලා කිව්වට පස්සේ ඔයාට සතුටු වෙන්නේ තවත් එකක් තියෙනවා. There's another one. She's dead. කනගාටුදායක අවස්ථාවක්. එයාම මැරිලා. ඉතින් dead කියලා කියන්නේ මැරෙනවන්නේ. She's dead. එයා මිය ගිහින් මැරිලා. I have more friends. මට තව යාළුවෝ ගොඩක් ඉන්නවා. ඉතින් යාළුවෝ විශාල ප්‍රමාණයක් ඉන්නවා. තවත් යාළුවෝ ඉන්නවා නම් කියන්න පුළුවන් more friends කියලා කියන්නේ තවත් ඉන්නවා කියන එක. I have more friends. මට තව යාළුවෝ ගොඩක් ඉන්නවා. He put them down. එයා ඒවා බිමට දැම්ම. නැත්තම් බිම දැම්ම කියන එක පොත් ටිකක් වෙන්න පුළුවන්, කෑම වෙන්න පුළුවන්. put down කියලා කියන්නේ බිමට දානවට කියන phrasal verb එක. He put them down. එයා ඒවා බිමට විසික් කළා. එයා ඒවා බිමට දැම්මා. Why did it happen? ඇයි ඒක සිද්ධ වුණේ? මොකක්ද ඒකට හේතුව? එතන මොකක් හරි සිද්ධියක් වෙනවා. ඔයාට දැනගන්න ඕනේ ඒක උන හේතුව. මතක තියාගන්න මේ සිද්ධිය එක්කම මේවාට මතක තියාගන්න මේ වාක්‍ය. ඇයි ඒක උනේ? ඔයා මෙහෙම හිතද්දි ඔයාට ඔලුවට යන්න ඕනේ මේ වාක්‍ය. Why did it happen? ඇයි ඒක සිද්ධ වුණේ? මොකක්ද හේතුව ඒක සිද්ධ වෙන්න? Why did it happen? ඇයි ඒක උනේ? How about this? කොහොමද මේක? ඒ කියන්නේ මොකක් හරි අලුත් භාණ්ඩයක් හරි අලුත් ඇඳුමක් හරි ඇඳලා ඔයා අහනවා කොහොමද මේක? එතකොට ඔයාට අහන්න පුළුවන් how about this? කොහොමද මේක? How about this? That's why they asked me.
අන්න ඒක හින්දා කියන එක තමයි මේ that's why කියලා කියන්නේ. අන්න ඒක නිසා ඒක හින්දා තමයි එයාලා මගෙන් ඇහුවේ. That's why they asked me. ඒක නිසා තමයි එයාලා මගෙන් ඒක ගැන ඇහුවේ. That's why they asked me. I met him by chance. By chance කියලා කියන්නේ අහම්බෙන් කියන එක. අපි හිතුවේ නෑ අහම්බු ලෙස හම්බ වෙනවා. මට එයාව මුණ ගැහුනේ අහම්බෙන්. ගොඩක් හොඳ යාළුවෝ අපේ ජීවිතේට හම්බ වෙන්නේ අහම්බෙන්නේ. අන්න ඒ වගේ අවස්ථාවක ඉතාම වැදගත් මේ වාක්‍ය. I met him by chance. මට එයාව අහම්බෙන් හම්බුනේ. You are extraordinary. Extraordinary කියලා කියන්නේ මොකක්ද? අතිවිශේෂයි, ඉතා විශේෂිත දක්ෂ කෙනෙක් ඉන්නවා නම් කවුරුත් නොකරපු වැඩක් එයා කරන්න දන්නවා නම් අපිට එයාව හඳුන්වන්න පුළුවන් extraordinary කෙනෙක් කියලා. You are extraordinary. ඔයා අතිවිශේෂ කෙනෙක්. This is the rest of it. මේක තමා ඒකේ ඉතුරු ටික. හිතන්නකො කේකයක් කපලා භාගයක් කනවා ඉතුරු ටික අරන් ගිහිල්ලා කියනවා මෙන්න තියෙනවා ඉතුරු ටික කියලා. ඉතින් ඒ වගේ තැනකදී මේක හරියටම හරි. This is the rest of it. මේක තමා ඒකේ ඉතුරු කොටස ඉතුරු ටික. It wasn't hard. ඒක එච්චර අමාරුනේ නෑ. හිතන්නකො වැඩක් කරලා ඉවර වෙලා ඔයාට ඒ ගැන අදහස කියන්න සිද්ධ වෙනවා කියලා was not hard කියන එක මේ කියන්නේ. ඒක එච්චර අසීරුනේ නෑ. ඒක එච්චර අමාරුනේ නෑ කියලා තමයි අපිට කියන්න ඕන වෙන්නේ. It wasn't hard. ඒක එච්චර අමාරුනේ නෑ. ඒක එච්චර අසීරු උනේ නැහැ. What is this about? මොකක් ගැනද මේක? හිතන්නකො කවුරු හරි මොකක් හරි කතාවක් පටන් ගන්න හරි මොකක් හරි අලුතෙන් එයා ගත්ත දෙයක් ගැන කියනවා. එයා ඉතින් අහනවානේ මොකක් ගැනද මේ කතා කරන්නේ කියලා. ඉතින් අපිට අහන්න පුළුවන් what is this about? මොකක් ගැනද මේ ඔයා කියන්නේ? In which ward is he? කවුරු හරි ලෙඩ වෙලා හොස්පිටල් එකේ ඉන්නේ මොන වාට්ටුවේද එයා ඉන්නේ? ඉතින් මේ ප්‍රශ්නෙත් අපිට අනිවාර්යෙන් අහන්න සිද්ධ වෙනවනේ. In which ward කියලා කියන්නේ කොයි වාට්ටුවේද ඉන්නේ කියන එක. ඉතින් හොස්පිටල් එක ඔයාලා දන්නවා එක එක වාට්ටු වලට වෙන් කරලා තමයි ලෙඩ්ඩු ඉන්නේ. ඉතින් එයා ඉන්න වාට්ටුවට අපි කියන්නේ වෝඩ් එක කියලානේ වාට්ටුවට කියන්නේ. ඉතින් මොන වාට්ටුවේද ඉන්නේ කියලා අපිට අහන්න පුළුවන්. In which ward is he? එයා ඉන්නේ මොන වාට්ටුවේද? It's silent. ඒකේ කිසිම සද්දයක් නැහැ. හිතන්නකෝ මේ ෆෝන් එකක් ගැන කතා කරද්දිත් අපිට මේ කියන්න පුළුවන් ෆෝන් එකේ කිසිම සද්දයක් නැහැ. නැත්නම් මැෂින් එකක සද්දයක් නැහැ කියලා. හරි මොකක් හරි භාණ්ඩයක සද්දයක් නැහැ. ඒකේ කිසිම අවුලක් නැහැ. නිශ්ශබ්දව ඒක තියෙන්නේ සද්දයක් දාන්න නැතුව තියෙන්නේ කියන්න පුළුවන්. It's silent. ඒකේ කිසිම සද්දයක් නැහැ. He is still with us. එයා තාමත් අපිත් එක්ක ඉන්නේ. කවුරු හරි ඔයත් එක්ක දිගටම ඉන්නවා නම් අවුල් තියෙන වෙලාවකත් ඔයාව දාලා යන්න නැතුව ඔයත් එක්ක ඉන්නවා නම් එයා තාමත් අපිත් එක්ක ගනුදෙනු කරනවා. අපිත් එක්ක ඉන්නවා කියන එක තමයි මේ කියන්නේ. He is still with us. Still කියලා කියන්නේ තාමත් කියන එක. එයා තාමත් අපිත් එක්ක රැඳිලා ඉන්නවා. He is still with us. Where are your friends? කොහෙද ඔයාගේ යාළුවෝ ඉන්නේ? ෆ්‍රෙන්ඩ්ස් කියන්නේ යාළුවන්ටනේ. යාළුවෝ කොහෙද ගිහිල්ලා ඉන්නේ? ඉතින් මේකත් අපිට නිතරම කියන්න වෙන වාක්‍යයක් ප්‍රකාශයක්නේ. Where are your friends? ඔයාගේ යාළුවෝ කොහෙද ගිහිල්ලා ඉන්නේ? I give you one. මං ඔයාට එකක් දෙන්නම්. මොකක්ද මේ මොන එකක් ගැනද මේ කියන්නේ? හිතන්නකෝ ඔයා ගාව පොත් කිහිපයක් තියෙනවා කියලා. එතකොට ඔයා කියනවා නේද යාළුවන්ට හරි හරි මං ඔයාට එකක් දෙන්නම් කියලා. අන්න ඒ වගේ සිටුේෂන් එකක් ගැන තමයි මේ කියන්නේ. I give you one. මං ඔයාට එකක් ලබා දෙන්න. එහෙම නැත්නම් මං ඔයාට එකක් දෙන්නම්. Wipe this. Wipe කියලා කියන්නේ පිහ දානවට. හිතන්නකෝ වාහනයක අපි අර කියන්නේ වයිපර් එක කියලා. ඒකෙන් වෙන්නේ පිහ දාන එක. ඉතින් ඒකෙන් වතුර ටික පිහ දානවා වගේ මේක පිහ දාන්න. හිතන්නකෝ මේසයක් පිහ දාන්න නැත්නම් බෝඩ් එක පිහ දාන්න. අපි බෝඩ් එක මකනවා කියලා කියන්නේ wipe කරනවා. ඉතින් wipe this කියලා කියන්නේ මේක පිහ දාලා දාන්න කියන එක. What's the big hurry? මොකක්ද ඔච්චරටම තියෙන හදිස්සිය? කලබලෙන් ඉන්නවා හදිස්සියෙන් ඉන්නවට අපි හරි කියලා කියනවා. ඉතින් ඔයි තරම්ම ඔච්චරටම තියෙන හදිස්සිය මොකක්ද කියලා අපිට අහන්න පුළුවන්. What's the big hurry? කොච්චර හදිස්සියක්ද ඔය තියෙන්නේ? ඇයි මේ මෙච්චර හදිස්සි වෙලා කලබලෙන් වැඩ කරන්නේ? ඔච්චරටම තියෙන ලොකු හදිස්සිය මොකක්ද? What's the big hurry? You should hand it over. බාර දෙනවට අපි කියනවා hand over කියලා. හිතන්නකො පොතක් කාට හරි ලබා දෙනවා. ගිහිල්ලා බාර දෙන්නේ අන්න ඒ වගේ එකට අපි කියන්නේ hand over කරනවා කියලා. ඔයා ඒක අනිවාර්යෙන්ම බාර දෙන්න ඕනේ. ඉතින් මේක අපිට කියන්න පුළුවන් you should
hand it over. ඔයා ඒක නිසැකවම අනිවාර්යෙන්ම බාර දෙන්න ඕනේ. You should hand it over. ඔයා ඒක බාර දෙන්නම ඕනි. You do with me. ඔයා මාත් එක්ක එකතු වෙලා තමයි මේ වැඩේ කරන්න ඕනේ. මාත් එක්ක එකතු වෙන්න මේ වැඩේ සාර්ථක කරගන්න. අන්න ඒක තමයි මේ කියන්නේ. You do with me. ඔයා මාත් එක්ක එකතු වෙලා මේ වැඩේ කරන්න අනිවාර්යෙන්ම. You do with me. ඔයා මාත් එක්ක එකතු වෙලා මේ වැඩේ කරන්න. There's not enough left. ප්‍රමාණවත් තරම් ඕන තරම් ප්‍රමාණයක් ඉතුරු වෙලා නැහැ. not left කියලා කියන්නේ ඉතුරු වෙලා නැහැ. තවත් නැහැ කියන එකනේ enough. ප්‍රමාණවත් තරම් ඇති තරම් ප්‍රමාණයක් නැහැ. There's not enough left. මේක කියන්න සිද්ධ වෙන අවස්ථාවක් තමයි. හිතන්නකො ගෙදර කෑම ඉවර වෙගෙන යන්නේ. අපිට තව සතියකට කෑම අවශ්‍ය කරනවා. ඉතින් ඔයාට කියන්න පුළුවන් අපිට ප්‍රමාණවත් තරම් අවශ්‍ය තරමක් ඉතුරු වෙලා නැහැ කියලා. මේකට ඉංග්‍රීසි වලින් කියන්නේ there's not enough left. ප්‍රමාණවත් තරම් ප්‍රමාණයක් ඉතුරු වෙලා නැහැ. It's a rumor. rumor කියලා කියන්නේ කටකතාවකට කියන ඇත්තක් නෙමෙයි. මිනිස්සු කටින් කට ගිහිල්ලා බොරු ආරංචි පතුරවන එකට තමයි ඇත්ත වෙන්නත් පුළුවන්. ඉතින් ඒවට තමයි කටකතා කියන්නේ. මිනිස්සු කතා වෙන ඒවට. It's a rumor කියලා කියන්නේ rumor කියන්නේ කටකතාවට. හොඳ මතක තියාගන්න අලුත් වචනයක් වෙන්න පුළුවන්. rumor එකක් කියලා කියන්නේ කටකතාවකට. It's a rumor. ඒක කටකතාවක් විතරයි. Don't make me mess. මෙස් කියලා කියන්නේ රණ්ඩු වෙනවට, පටලවගෙන රණ්ඩු වෙනවට, කලබල වෙනවට, අපි කියන්නේ අවුලක් දාගන්නවට. ඉතින් මාව අවුලකට පටලවන්න එපා. නැත්තම් මාත් එක්ක රණ්ඩු වෙන්න එන්න එපා, එල්ලෙන්න එන්න එපා, පැටලෙන්න එන්න එපා කියලා අපිට ගන්න පුළුවන්. Don't make me mess. මාව පටලව ගන්න එපා, මාත් එක්ක එල්ලෙන්න හදන්න එපා. ඉතින් මේ විදිහට ගන්න පුළුවන්. I want to know the actual value. actual value කියලා කියන්නේ ඇත්තම වටිනාකම. හිතන්නකො වාහනයක් වෙන්න පුළුවන්, ඉඩමක් වෙන්න පුළුවන්. අපි සමාජයට කියන වටිනාකම නෙමෙයි, මේකේ ඇත්තම වටිනාකමක් තියෙනවානේ. ඒ ඇත්තම මිලට, ඇත්තම වටිනාකමට තමයි ඇත්තම අපි කියන්නේ actual value කියලා. value කියන්නේ වටිනාකමට. I want to know. මට දැනගන්න ඕමනයි, මට දැනගන්න අවශ්‍යයි ඇත්තම වටිනාකම. I want to know the actual value. මට ඇත්තම මිල, ඇත්තම වටිනාකම දැනගන්න ඕනේ. After that I left it there. ඒකෙන් පස්සේ සිදුවීමෙන් පස්සේ මං එහෙම් පිටත් වුණා. හිතන්න මොකද අවුල් දෙකකින් පස්සේ ඔයා කොහෙන් හරි යනවා නම් after that I left it there. මං ඒකෙන් පස්සේ මං එහෙන් ගියා. I came because of you. වන් ඔයා හින්දයි ආවේ. මෙහෙම අපි සිංහලෙන් ඕන තරම් කියනවනේ මට එන්න විදිහක් තිබුණේ නැහැ. හැබැයි මං ඔයා හින්දම ආවා කියලා. I came මම ආවේ because of you. ඔයා හින්දාමයි මම ආවේ. I came because of you. How did you find me? ඔයා කොහොමද මාව එකපාරටම හොයාගත්තේ? හිතන්න ඔයා දුර පළාතකට යනවා නැත්නම් ඔයා ෆෝන් නම්බර් එක වෙනස් කරනවා. හැබැයි ඔයාව හොයාගෙන එනවා කවුරු හරි. ඔයා එකපාරටම අහනවනේ එතකොට ඔයා කොහොමද මාව හොයාගත්තේ කියලා. මේක ඉංග්‍රීසි වලින් අහන්නේ How did you find me? ඔයා කොහොමද මාව දැනගත්තේ? ඔයා කොහොමද මාව හොයාගත්තේ? I did it with this. මං ඒක මේකෙන් කරේ. හිතන්නකෝ ලැප් එකක් පාවිච්චි කරලා මොකක් හරි ප්‍රොජෙක්ට් එකක් කළා කියලා. ඉතින් ඔයාලට කියන්න පුළුවන් මම මේ ලැප් එක පාවිච්චි කරලා තමයි ඒක කළේ කියන එක. අන්න ඒ වගේ තැනකදී මේ වාක්‍ය නියමයි. I did it with this. මං ඒක කළේ මේක පාවිච්චි කරලා තමයි ඒක කළේ මේකෙන්. Did it work properly? ඒක හොඳට වැඩ කළාද? හිතන්න මොකක් හරි දෙයක් නිවැරදිව අදාළ විදිහට සිදු වෙනවා අපි කියන්නේ proper විදිහට වෙනවා properly කියලා. Did it work කියලා කියන්නේ ඒක ඒ විදිහට නිවැරදිව සිද්ධ වුණාද කියන එක. Did it work properly? ඒක හොඳට සිද්ධ වුණාද? ඒක හොඳට වැඩ කළාද? It's a good deal. ඒකනම් නියම ගනුදෙනුවක්. එහෙම නැත්නම් ඒකනම් ඊටාම හොඳ ගනුදෙනුවක් කියන එක තමයි good deal එකක් කියලා කියන්නේ. ඒ කියන්නේ හිතන්නකෝ ඔයා හොඳ විදිහට ඔයාට අවශ්‍ය ප්‍රමාණය හිතන්නකෝ බඩුවක් මිලදී ගන්නකොට වාහනයක් විකුණනකොට ඔයාට ඕන විදිහට සිද්ධ වුණා නම් good deal එකක් කියලා කියන්න පුළුවන්. It's a good deal. ඒකනම් නියම ගනුදෙනුවක්. ඒකනම් හොඳ ගනුදෙනුවක්. No deal with him. එයාත් එක්කනම් කිසිම ගනුදෙනුවක් නැහැ. හිතන්නකෝ යාළුවෙක් ඉන්නවා ඔයාට වංචා කරනවා. එතකොට ඔයා එයාත් එක්ක ගනුදෙනු කරන්න වැඩ කරන්න යන්නේ නැහැ. තරහ වෙන්නේ නැති වුණාට ඩීල් එකක් දාගන්න නැහැ. වැඩක් කරන්න යන්නේ නැහැ. එතකොට තමයි මේ කියන්නේ no deal with him කියලා. එයාත් එක්ක කිසිම ගනුදෙනුවක් පවත්වන්නේ නැහැ. කිසිම වැඩක් නැහැ. He worried about it a lot. එයා ඒ ගැන
හුඟක් දුක් වෙනවා. හිතන්න මොකක් හරි ඕන නැති වැඩක් කරනවා. එයාට පස්සේ ඒ ගැන කනගාටුයි කියලා he worried දුක් වුණා කියන එක එයා ඒ සම්බන්ධයෙන් ගොඩක් දුක් වුණා. මෙතන අතීත කාලයට අපි ගලපන්න ඕනේ. he worried about it a lot. එයා ඒ ගැන හුඟක් දුක් වුණා. Please accept this. කරුණා කල්ලා මේක බාරගන්න මේක පිළිගන්න. මොකක් හරි තනතුරක් දෙන එකක් වෙන්න පුළුවන්, තෑග්ගක් දෙන එකක් වෙන්න පුළුවන්. බාරගන්න මේක ඇක්සෙප්ට් කරන්න කියලා අපිට ඉල්ලන්න පුළුවන්. කරුණා කල්ලා ඇක්සෙප්ට් කියන්නේ බාරගන්නවට. කරුණා කල්ලා මේක බාරගන්න. Please accept this. I want this because it helped my work. මේක මට ලොකු උදව්වක් වුණා මගේ වැඩවලට. ඒක නිසා මට මේක ඕනේ. හිතන්න මොකක් හරි මැෂින් එකක් වෙන්න පුළුවන්, මොකක් හරි ලැප්ටොප් එකක්, ෆෝන් එකක් වෙන්න පුළුවන්. මේක හින්දා මගේ වැඩවලට ලොකු උදව්වක් වුණා කියන එක තමයි කියන්නේ because it helped my work. ඒක හින්දා මට ඕනේ. I want this because කියලා කියන්නේ මෙන්න මේ හේතුව නිසා මට ඕනේ කියන එක. I want this because it helped my work. Neither am I. මෙතෙන්දි මේ කියන්නේ මම ඒකට කැමති නෑ කියන. හිතන්නකො යාළුවෝ කට්ටියක් කියනවා ට්‍රිප් එකක් යමු කියලා. ගොඩක් අය කැමති වෙන්නේ නැහැ. ඉතින් ඔයත් ඒකට කැමති වෙන්නේ නැහැ. ඔයා ගොඩක් අකමැති. ඉතින් එතකොට ඒ වගේ අවස්ථාවක අපිට පුළුවන් කියන්න neither am I. මමත් ඒකට එකඟ නෑ. මමත් ඒකට කැමති නෑ කියලා. I also called her but no reply. මමත් එයාට කෝල් කළා ඒත් උත්තරයක් නැහැ. ඔයාගේ තරහ වෙච්ච යාළුවෙක් ඉන්නවා නම් ඔයත් එයාට කතා කරලා ඔයාගේ යාළුවෙකුත් කතා කරන්න try කරනවානේ. හැබැයි කවුරු කතා කළත් එයා උත්තර දෙන්නේ නැහැ කියලා හිතන්නකො. ඒ වගේ තැනකදී හරි. I also called her. මේක ඔයාලට මතක තියාගන්න පුළුවන් මේ විදියට. I also called her but no reply. මමත් එයාට කෝල් කළා ඒත් කිසිම ප්‍රතිචාරයක් කිසිම උත්තරයක් නැහැනේ. ඉතින් මේක තමයි කතාව. I also called her but no reply. If I give you this, what do you do? මං මේක ඔයාට දුන්නොත් ඔයා මොකද කරන්නේ? හිතන්නකෝ වාහනයක් දෙනවා වෙන්න පුළුවන්, ලැප්ටොප් එකක් දෙනවා වෙන්න පුළුවන්. මේක මං ඔයාට දුන්නොත් ඔයා මොකද කරන්නේ? මෙහෙම අපි අහනවනේ කාට හරි මොකක් හරි දෙන්න කලින්. ඉතින් ඒ වගේ කතාවකදී මේක වැදගත්. If I give you this, what do you do? මම මේක ඔයාට දුන්නොත් එහෙම ඔයා මොකද කරන්නේ එකත් එක්ක. Tell me if there's no problem. කිසිම අවුලක් නැත්තම් කිසිම ප්‍රශ්නයක් නැත්තම් මට කියන්න. මේ වගේ තැන් අපිට එනවා නේද? හිතන්නකො මොකක් හරි යෝජනාවක් කරනවා අපි මේ වැඩේ කරමු කියලා. ඊට පස්සේ කියනවා ඔයාට අවුලක් නැත්තම් මට කියන්න කියලා. ඉතින් ඒ අවුලක් නැත්තම් මට කියන්න අපිට මේ වාක්‍ය පාවිච්චි කරන්න පුළුවන්. Tell me if there's no problem. එහෙම ප්‍රශ්නයක් නැත්තම් එහෙම අවුලක් නැත්තම් මට කියන්න. That's just a little thing. ඒක පොඩි දෙයක් විතරයි. හිතන්නකො ඔයා කාටරි උදව් කරනවා කියලා එයා ගොඩාක් ඒකට ස්තුතිවන්ත වෙනවා. හැබැයි ඔයාගේ පැත්තෙන් ගත්තොත් ඔයා ඒක එච්චර හිතන්නේ නැහැ. ඒක සුළු දෙයක් විතරයි කියලා හිතන්නකො. ඉතින් ඒ වගේ තැනකදී that's just a little thing. Little thing කියලා කියන්නේ පොඩි දෙයක් කියන එක. just පාවිච්චි වෙන්නේ ඒක මේ චූටි දෙයක් විතරයිනේ අනේ වගේ. අන්න ඒ වගේ තේරුමක් ගන්න තමයි just පාවිච්චි වෙන්නේ. That's just a little thing. ඒක පොඩි දෙයක් විතරයි. Everyone can see this. ඕනම කෙනෙක්ට මේක බලන්න පුළුවන්. ඕනම කෙනෙක්ට මේක දැක බලා ගන්න පුළුවන්. කිසිම අවුලක් නැහැ. Everyone can see this. ඕනම කෙනෙක්ට මේක බලන්න පුළුවන්. I know how crazy this is. මම දන්නවා මේක මොනතරම් පිස්සුවක්ද කියලා. හිතන්න මොකක් හරි ඇබ්බැහියක් ගැන මේ කතා කරද්දි මේක අපිට කියන්න පුළුවන්. YouTube එකේ වීඩියෝ බලන එකක්, සින්දු අහන එකක් ගැන අපිට කියන්න පුළුවන්. මම දන්නවනේ ගේම් ගහන එක ගැන කතා කළත් මේක හරි. I know මම දන්නවනේ how crazy this is. crazy කියලා කියන්නේ පිස්සුවෙන් වගේ අපි ඒකට ආසා කරනවා බැඳෙනවට. I know how crazy this is. මම දන්නවා මේක කොයිතරම් පිස්සුවක්ද කියලා. It happened 5 years ago. ඒක උනේ අවුරුදු 5කටත් කලින්. 5 years ago කියලා කියන්නේ 5කට ඉස්සර, 5කටත් කලින් කියන එක සිද්ධ උනේ කියන එක තමයි it happened වලින් කියවෙන්නේ. It happened 5 years ago. ඒක සිද්ධ උනේ අවුරුදු 5කටත් කලින්. It'll trigger the
ප්‍රොබ්ලම් ට්‍රිගර් වෙනවා කියලා කියන්නේ මොකක් හරි දෙයක් තවදුරටත් ලොකු වෙලා වැඩි වෙලා වර්ධනය වෙනවට it'll trigger ඒ හේතුව නිසා ඒ වැඩේ කළොත් එහෙම තවත් මේ ප්‍රශ්නේ දුර දිගයයි තවත් මේ ප්‍රශ්නේ වැඩි වෙයි කියලා අපිට උපකල්පනය කරන්න පුළුවන්. ඒ නිසා ඒ දේ කරන්න එපා කියන එක මෙතෙන්දි කියවෙනවා. it'll trigger the problem. ඒකින්ද තවත් ප්‍රශ්නේ විශාල වෙයි. තවත් ප්‍රශ්නේ වැඩි වෙයි. This would be easier than that. මේක අරකට වඩා නම් ලේසි වෙයි. මොකක් හරි දේවල් දෙකක් තියෙනවා කලින් කරපු වැඩේ අලුතෙන් වැඩකුයි තියෙනවා කියලා හිතන්නකෝ. This would be මේක way easier කියලා කියන්නේ ලේසි වෙයි කියන එක කලින් කරපු වැඩේට වඩා මේක ලේසි වෙයි. This would be easier than that. මේක කලින් කරපු වැඩේට වඩා ලේසි වැඩක් වෙයි. It's not a good sign. Sign කියලා කියන්නේ මොකක් හරි සලකුණකට මොකක් හරි ලක්ෂණයකට අපිට පේන දෙයකට ඒකනම් හොඳ සලකුණක් නෙමේ ඒක හොඳ ලක්ෂණයක් නෙමේ කියලා අපිට මොකක් හරි වැඩක් පටන් ගද්දී අපිට හිතනකො බාධාවක් එනවා කියලා අන්නේ බාධාකාරී අවස්ථාවක් අපි කියනවනේ ඒක නම් හොඳ දෙයක් නෙමේ කියලා මේ හොඳ දෙයක් නෙමේ කියන එක තමයි it's not වලින් කියවෙන්නේ it's not a good sign ඒක හොඳ ලකුණක් නෙමෙයි I didn't do at all මේ at all මං කලින් ඔයාලට කියලා තියෙනවානේ කොහෙත්ම උනේ නෑ කිසිසේත්ම උනේ නෑ කියලා කියන්න තමයි at all භාවිතා කරලා තියෙන්නේ I didn't do at all මං ඒක කොහෙත්ම කළේ නෑ මං ඒක කිසිසේත්ම කළේ නැහැ කියලා කියන්න පුළුවන් at all වලින් I didn't do at all මං ඒක කොහෙත්ම කිසිසේත්ම කරේ නැහැ Are you sure about that ඔයාට මේ ගැන හොඳටම ෂුවර්ද එහෙම නැත්නම් ඔයාට මේ ගැන හොඳටම විශ්වාසයිද හිතන්න මොකක් හරි වැඩක් පටන් ගන්න කලින් අපිට කෙලින්ම අහන්න පුළුවන් මේ සම්බන්ධයෙන් ඔයාට ෂුවර්ද මේ ගැන ඔයාට විශ්වාසයිද මේ ගැන කියලා Are you sure about that ඔයාට මේ ගැන විශ්වාසයිද Are you sure of what he said කවුරු හරි දෙයක් ඔයාට කියනවා එතකොට අපි අහනවා ඔයාට මේ විශ්වාසද එයා කිව්ව දේ සම්බන්ධයෙන් කියලා අපි අහනවානේ. ඒතර මේ ප්‍රශ්නේ වැදගත්. Are you sure of what he said? එයා කිව්ව දේ ගැන ඔයාට විශ්වාසයිද? It took me a while to get used to it. මේ get used කියන වචනේ ඉතාමත්ම වැදගත්. get used කියලා කියන්නේ මොනවා හරි දෙයකට අපි පුරුදු වෙනවට මොනවා හරි දෙයකට හුරු වෙනවා. හිතන්නකෝ අලුත් මැෂින් එකක් ගත්තා අලුත් වාහනයක් ගත්තා කියලා. ඒකට ඔයාට හුරු වෙන්න පොඩි කාලයක් යනවා. නැත්නම් අලුත් තැනක ඔයා පදිංචියට ගියත් ඔයාට හුරු වෙන්න පොඩි කාලයක් යනවා. මේ හුරු වෙන එකට තමයි get used කියලා කියන්නේ. take time කියලා කියන්නේ ඔයගොල්ලෝ දන්නවා කාලය ගත වෙනවට. it took me ගත වුණා මට ගත වුණා while to get used to it මට ඒකට හුරු වෙන්න යම් කිසි කාලයක් ගත වුණා පොඩි කාලයක් ගත වුණා it took me a while to get used to it as far as I can see he is a big liar liar කියලා කියන්නේ බොරුකාරයාට big liar කියලා කියන්නේ අපි කියන අලි බොරුකාරයෙක් කියලා එයා ලොකු බොරුකාරයෙක් මට පේන විදියට මං හිතන විදියට මට දකින විදියට කියන එක තමයි මේ as far as I can see කියලා කියන්නේ මට පේන විදියට එයා ලොකු බොරුකාරයෙක් as far as I can see he is a big liar but there is no answer ඒත් උත්තරයක් නැහැනේ හිතන්නකෝ අපිට මොකක් හරි දෙයක් කරන්න ඕන මොකක් හරි ප්‍රශ්නයක් විසඳ ගන්න ඕන කියලා හිතන්නකෝ හැබැයි ඒකට උත්තරයක් පේන තෙක්මානෙක නැත්තම් අපි කියනවා නේද ඒත් ඉතින් කිසිම උත්තරයක් නැහැනේ කියලා අන්න ඒක තමයි මේ කියන්නේ but there is no answer ඒත් කිසිම පිළිතුරක් නැහැනේ ඒත් කිසිම උත්තරයක් නැහැනේ but there is no answer I think she already has a boyfriend මං හිතන්නේ යාට මේ වෙද්දිත් කොල්ලෙක් ඉන්නවා මේකත් සිංහලෙන් අපි ගොඩාක් කියන කාරණයක් අපි ගහන් හරි යාළුවෙන් හරි අහනකොට ඔව් ඉතින් දැන් යාට කොල්ලෙක් ඉන්නවනේ මං හිතන්නේ දැන්ටමත් යාට කොල්ලෙක් ඇති මේ වගේ දේවල් අපි කියනවනේ ඉංග්‍රීසි වලින් කියන්නේ I think මං හිතනවා she already has a boyfriend යාට දැනුත් මේ වෙනකොටත් කොල්ලෙක් ඉන්නවා කියලයි මං හිතන්නේ a friend of hers told me එයාගේ යාළුවෙක් තමයි මට කිව්වේ මොකක් හරි ආරංචියක් ගැන අපිට කාගෙන් හරි අහන්න සිද්ධ වුණා අපිට මෙහෙම කියන්න පුළුවන් a friend of hers told me එයාගේ යාළුවෙක් තමයි මට කිව්වේ we must obey him අපි යාට කීකරු වෙන්න ඕනේ we must obey him obey කියලා කියන්නේ මොකක් හරි දෙයකට එකඟ වෙනවා කීකරු වෙනවට we must obey him අපි යාට කීකරු වෙන්න ඕනේ අපි යාට එකඟ වෙන්න ඕනේ what made you go
මොකක්ද ඔයාට යන්න හේතුනේ? හරිම ලස්සන වාක්‍ය රටාවක්. made you go කියලා මෙතෙන්දි කියන්නේ යන්න උන හේතුව මේ අහන්නේ. හිතන්න කොහේ හරි යන්න උනා රට යන්න උනා කියලා. ඉතින් මේ රට යන්න වෙච්ච හේතුව මොකක්ද? අන්න ඒ වගේ ප්‍රශ්නයක්. what made you go? මොකක්ද ඔයාට යන්න සිද්ධ වුණ හේතුව? don't ever miss this. කවදාවත් මේ අවස්ථාව නම් මිස් කරගන්න එපා, මගහැර ගන්න එපා. හිතන්නකෝ හොඳ රැකියාවකට යන්න ඔයාට අවස්ථාවක් ලැබිලා තියෙනවා කියලා. ඉතින් කිසිම වෙලාවක ඔයා මේ අවස්ථාව මගහැර ගත්තොත් එහෙම ඔයාට ඒ රස්සාවට යන්න බැරි වෙනවනේ. ඒක නිසා කියනවා don't ever miss this. කිසිම වෙලාවක කවදාවත් මේ අවස්ථාව නම් මිස් කරගන්න එපා. ඒ කියන්නේ මගහැර ගන්න එපා කියන එක. don't ever miss this. මේක කිසිම වෙලාවක මගහැර ගන්න එපා. You just had your lunch. ඔයා දවල්ට කෑවා විතරයිනේ. ඇයි මේ ආපහු කන්න හදන්නේ? හිතන්නකෝ ඒ වගේ තැනකදී අපිට කියන්න පුළුවන් just කියලා කියන්නේ මෙතෙන්දී කෑවා විතරයිනේ, කෑව ගමම්මනේ. අන්න ඒ වගේ තේරුමක් ගන්න පුළුවන්. You just had your lunch. ඔයා දවල්ට කෑම කෑවා විතරයිනේ තාමත්. You just had your lunch. It's too tight on me. ඒක මට හුඟක් හිරයිනේ. හිතන්නකෝ ඇඳුමක් ගැන කතා කරනකොට මේක කියන්න පුළුවන්. It's too tight. tight කියලා කියන්නේ හිරයි කියන එක, තවත් හිරයි කියන එක, හුඟක් හිරයි කියන එක තමයි මේ too tight කියලා කියන්නේ. It's too tight on me. ඒක මට ගොඩක් හිරයිනේ. What kind of thing do you want? ඔයාට මොන වගේ දෙයක්ද ඕනේ? මේ මොන වගේද කියලා කියන්නේ what kind of කියලා. what kind of thing do you want? ඔයාට මොන වගේ දෙයක්ද ඕනේ? මට තේරෙන්නේ නැහැ ඔයාට මොන වගේ දෙයක්ද ඕනේ කියලා. ඉතින් අහනවා ප්‍රශ්නයක්. ඔයාට මොන වගේ දෙයක්ද ඕනේ? That's because of you. ඒ ඔයා හින්දායි. හිතන්නකෝ මට මොකක් හරි අවස්ථාවක් හම්බ වෙනවා කියලා. ඒ අවස්ථාව හම්බ වෙන්නේ කවුරු හරි නිසා නම් අපි යාට ස්තුතිවන්ත වෙනවනේ. එතකොට කියනවා ඒ ඔයා හින්දා තමයි මට එහෙම උනේ කියලා. That's because of you. ඒක උනේ ඔයා නිසායි. I'm so bored. මට නම් මාර විදියට කම්මැලි, පට්ට කම්මැලි කියලා කියන්නේ bored කියලා කියන්නේ කිසිම කම්මැලිකමක්, ඒ කියන්නේ කිසිම වැඩක් කරගන්න බැරුව කම්මැලිකමින් ඉන්නවටනේ. I'm so bored කියලා කියන්නේ මට නම් පට්ට කම්මැලි, මාර විදියට කම්මැලි කියන එක. It's always too crowded. හැමතිස්සෙම සෙනග ගොඩක් ඉන්නවා, සෙනග පිරීලා ඉන්නවා. crowded කියලා කියන්නේ පිරීලා ඉන්නවට. It's always too crowded කියලා කියන්නේ සෙනග ගොඩාක් ඉන්නවා, සෙනග පිරීලා ඉන්නවා කියන එක. It may rain before we go out. අපි යන්නත් කලින්ම වහී වගේ වහින්න ඉඩ තියෙනවා කියලා මේ කියන්නේ. It may rain before we go out. අපි යන්නත් කලින් හිතන්නකො ට්‍රිප් එකක් යන්න ඉන්නවා කියලා. ඒ ට්‍රිප් එක යන්න කලින්ම වහිනවා වගේ කතාවක් තමයි මේ කියන්නේ. වහින්න ඉඩ තියෙනවා. It may rain before we go out. අපි යන්න කලින්ම වහී වගේ. I didn't realize until I lost it. මට ඒක නැති වෙන කල්ම මට ඒක තේරුනේ නැහැ ඒකේ වටිනාකම. ඉතින් මෙහෙම දේවල් අපේ ජීවිතේ තියෙනවා. හිතන්නකෝ අපි වැඩියෙන්ම කැමති අය අපෙන් අහිමි වෙලා නැකන් අපිට එච්චර ඒක ගාණක් නැහැ. මේක තමයි මේ ඉංග්‍රීසි වලින් කියන්නේ I didn't. මට තේරුනේ නැහැ. realize කියලා කියන්නේ යමක් අවබෝධ කරගන්නවා, තේරුම් ගන්නවට. until කියලා කියන්නේ ඒක නැති වෙන තාක් කියන එක. නැති වෙන වෙලාව වෙනකන් මට ඒක ගැන එච්චර තේරුමක් තිබුණේ නැහැ. ඒකේ වටිනාකම මට අවබෝධ වෙලා තිබුණේ නැහැ. I didn't realize until I lost it. That's not a nice thing to say. ඒක කියන්න තරම් හොඳ දෙයක් නෙමෙයි. එහෙම නැත්නම් ඒක කියන්න තරම් සුදුසු දෙයක් නෙමෙයි. nice thing කියලා කියන්නේ හොඳ දෙයක් කියන එක. That's not a nice thing to say. ඒක කියන්න තරම් සුදුසු දෙයක් නෙමෙයි. කියන්න තරම් හොඳ දෙයක් නෙමෙයි. It's either your fault or her fault. මං කලිනුත් කිව්වා මේ fault කියන්නේ වැරද්දක් කියන එක. ඒක එක්කෝ ඔයාගේ වැරද්දක්, එහෙම නැත්නම් ඒක එයාගේ වැරද්දක්. කාගේ හරි වැරද්දකින් තමයි මොකක් හරි අවුලක් වෙනවා නම් වෙන්නේ. ඉතින් එහෙම කතාවක් තමයි මෙතනත් කියන්නේ. It's either මේ දෙන්නගේ එක්කෙනෙක් කියන එක either දෙකම හරි. It's either your fault or her fault. Maybe it's not that hot. සමහර විට ඒක එච්චරම රස්නේ නැති වෙන්න පුළුවන්. කෑමක් කන්න කලින් වුණත් අපිට මේක කියන්න පුළුවන්. සමහරට ඒක එච්චරම රස්නේ නැති වෙයි අපිට කා ගන්න පුළුවන් වෙයි වගේ එකක් තමයි ගන්න පුළුවන්. maybe සමහර විට කියන්න තමයි maybe පාවිච්චි කරන්නේ. It's not that hot. වැදගත්ම කෑල්ල තමයි මෙතන that පාවිච්චි වෙලා තියෙනවා. ඒක එච්චරම කියන තරම්ම රස්නේ නැහැ කියන එක තමයි it's not that hot කියන්නේ.
I don't want you to leave hungry. අම්මලා අපිට මේ වාක්‍ය නිතරම කියනවා. මට ඔයාව නැත්නම් මට උඹව බඩගින්නේ තියන්න ඕනේ නැහැ. මට ඔයාව බඩගින්නේ යවන්න ඕනේ නැහැ. ඉතින් ඒ ආශ්‍රිත කතාවක් තමයි මේකෙන් කියන්නේ. I don't want you to ඔයාව මට එහෙම කරවන්න ඕනේ නැහැ. leave hungry බඩගින්නේ තියන්න උවමනාවක් නැහැ කියන එක මේකෙන් කියන්නේ. Do it before it gets too late. හුඟක් පරක්කු වෙන්න කලින් ඒක කරන්න. සමහර දේවල් තියෙනවා ජීවිතේ පරක්කු වුණොත් ඒකෙන් වැඩක් වෙන්නේ නැහැ. හිතන්නකෝ ජොබ් එකකට දාන්න කියලා කලින්ම දාන්න ඕනේ. මුලින් ඔයා ජොබ් එකට දාන තරමට තමයි ඔයාට ඒක සක්සස් වෙන්න පුළුවන්. ඉතින් do it before කරන්න it gets too late. ඒක ගොඩක් පරක්කු වෙන්න කලින් කියන එක තමයි it gets too late කියලා කියන්නේ. ඉතින් හුඟක් පරක්කු වෙන්න කලින් ඒක කරන්න. You forgot to bring it. ඔයා ඒක ගේන්න අමතක කරලා දාලානේ. ඔයා ඒක ගේන්නේ නැතුව ඉන්නේ අය. You forgot to bring it. bring කියලා කියන්නේ ගේනවට රැගෙන එනවට. හිතන්නකෝ ඔයා කියනවා යාළුවෙට ඔයා එනකොට මේක අරන් එන්න ලැප්ටොප් එක අරන් එන්න කියලා. ඒක අරන් එවිලා නැහැ. ඔයා කියනවා you forgot to bring it. ඔයා ඒක මේ වෙනකොටත් ගේන්න අමතක කරලානේ. I decided not to go. මම යන්න නැතුව ඉන්න තීරණය කළා. හිතන්නකෝ ඔයා කැමති නැති තැනක් තියෙනවා කියලා වෙඩින් එකකට ඔයාට එන්න කියලා තියෙනවා. හැබැයි ඔයා තීරණය කරනවා යන්නේ නැහැ කියලා. ඉතින් මම යන්නේ නැතුව ඉන්න තීරණය කළා කියලා කොහොමද කියන්නේ? I decided not to go. මම යන්නේ නැතුව ඉන්න තීරණය කළා ඉවරයි. I never thought of that. මට ඒක ගැන කල්පනා උනේම නැහැනේ. I never thought කියලා කියන්නේ කල්පනා වෙනවට I never thought of that. මට ඒ ගැන කල්පනාවකට ආවෙම නෑනේ, කල්පනා උනේම නෑනේ. Do you think I did it? ඔයා හිතන්නේ මම ඒක කළා කියලාද? ඉතින් සමහර තැන්වල මේ සිංහල වාක්‍ය අපිට අහන්න සිද්ධ වෙනවා. ඔයාට තැන් කියන්න අවශ්‍ය වෙන්නේ නැහැ. අනිවාර්යෙන් මේක ගොඩක් අහන වාක්‍යයක්නේ. මේක ඉංග්‍රීසි වලින් කියන්නේ do you think? ඔයා හිතනවා, හිතන්නේ I did it. ඔයා හිතන්නේ මම ඒක කළා කියලා. දේ වැරද්ද හරි මොකක් හරි හොඳ දෙයක් හරි කළා කියලාද ඔයා හිතන්නේ? Do you think I did it? How dare you accuse me? accuse කියලා කියන්නේ චෝදනා කරනවා. හිතන්න කාට හරි චෝදනා කරනවා මේ වැරද්ද කළා කියලා. ඉතින් අපි ආව accuse කළා වෙනවා. How dare කියලා කියන්නේ ඔයාට කොච්චර හයියක්ද එහෙම කරන්න පුළුවන්ද වගේ එකක් ගන්න පුළුවන්. ඔයා කොහොමද මට එහෙම චෝදනා කරන්නේ? අපිට සැරෙන් අහන්න පුළුවන්. How dare you accuse me? ඔයා කොහොමද මට එහෙම චෝදනා කරන්නේ? It only took a day. ඒකට දවසක් විතරයි ගියේ. සමහර දේවල් වලට ඒ වැඩේ කරන්න ගිය වෙලාව අපිට කියන්න සිද්ධ වෙනවා. ඒ වෙලාව සඳහන් කරන්න සිද්ධ වෙනවනේ. ඉතින් එතකොට මේ වාක්‍ය ඉතාම වැදගත්. It only took a day. ඒකට දවසක් විතරයි ගත වුණේ. එහෙම නැත්නම් ඒකට දවසක් විතරයි ගියේ කියලා මේ කියන්නේ. It only took a day. ඒකට දවසක් විතරයි ගියේ. What do you dream about? ඔයා මොනවා ගැනද හීන දකින්නේ? අපි හීන දකිනවා කල්පනා කර කර ඉන්නකොට අපෙන් මේ ප්‍රශ්නේ අහන්න පුළුවන්. What do you dream about? dream about කියලා කියන්නේ මොකක් හරි දෙයක් සම්බන්ධයෙන් අපි හීන දකිනවා නම් හිතනවා නම්. What do you dream about? ඔයා මොනවා ගැනද හීන දකින්නේ? You weren't there. ඔයා එහෙ හිටියේ නෑ. ඔයා එහෙ කාලය ගත කළේ නෑ කියලා කියන්න පුළුවන්. You were not there. නැත්නම් you weren't there කියලා. ඔයා එහෙ හිටියේ නෑ. ඔයා එහෙ කාලය ගත කළේ නෑ. You weren't there. He can understand this so well. එයාට මේක හොඳට තේරුම් ගන්න පුළුවන්. හිතන්නකෝ ගණිත ගැටලුවක් කියලා අපිට තේරෙන්නේ නැහැ. හැබැයි හොඳට ගණන් පුළුවන් කෙනෙක්ට ඒක බොහොම ලේසියෙන් තේරුම් ගන්න පුළුවන්. එතෙන්දී අපිට කියන්න පුළුවන් he can understand this so well. එයාට මේක නියමයට තේරුම් ගන්න පුළුවන්. එයාට මේක හොඳට තේරුම් ගන්න පුළුවන්. I can't help thinking about her. I can't help කියලා කියන්නේ විශේෂයෙන්ම මට මොකක් හරි නවත්ත ගන්න බෑ කියන එක. මට මේක ඉවසගෙන ඉන්න බෑ. මට ඒ ගැන හිතන එක, මම ඒ ගැන කල්පනා කරන එක නවත්ත ගන්න බෑ. I can't help thinking. මට හිතන එක නවත්ත ගන්න බෑ. මොකක් ගැනද? එයා ගැන. about her. එයා ගැන මට හිතන එක නවත්ත ගන්න බෑ. I can't help thinking about her. You still have lots to do. ඔයාට තාමත් ගොඩාක් දේවල් තියෙනවා කරන්න. ඉගෙන ගන්න කෙනෙක් නම් නැත්නම් ජොබ් එකක් කරන්න පටන් ගත්ත කෙනෙක් නම් ඔයාට ගොඩක් දේවල් තියෙනවා. ඉතින් still have කියලා කියන්න පුළුවන්. තවමත් තියෙනවා ගොඩක් දේවල් ඔයාට කරන්නට. lots to do. ඔයාට ගොඩක් දේවල් තියෙනවා කරන්නට. Don't pay any attention to her. attention එක දෙනවා කියලා කියන්නේ අවධානය දෙනවා. අපි කියන්නේ අවධානය දෙන්න එපා කියලා එයාට. ඉතින් කිසිම අවධානයක් එයා කෙරෙහි කරන්න එපා. එයා දිහා බලන්නවත් එපා, ගණන් ගන්නවත් එපා කියලා මේ කියන්නේ. Don't pay
any attention to her. එයාට කිසිම අවධානයක් දෙන්න එපා. She won't stay long. එයා වැඩි කාලයක් එයා ටික වෙලාවක් නැත්නම් වැඩි වෙලාවක් මෙහෙ ඉන්න එකක් නෑ. මේ stay long කියලා කියන්නේ ගොඩක් කාලයක් ඉන්නවා කියන එක. She won't stay long. එයා වැඩි කාලයක් මෙහෙ ඉන්න එකක් නෑ. It's not too serious. ඒක ගොඩාක් බරපතල කාරණයක් නෙමෙයි. ඒක ගොඩක් බරපතල නෑ කියන එක තමයි මේ කියන්නේ. It's not too serious. ඒක ගොඩාක් බරපතල දෙයක් නෙමෙයි. ඒක ගොඩක් බරපතල කාරණයක් නෙමෙයි. I've got to stop eating them. මට ඒවා කන එක නවත්තන්න සිද්ධ වෙනවා. හිතන්නකෝ ඔයා ජංක් ෆුඩ් කනවා කියලා ශනික ආහාර ගොඩක් කනවා. දැන් ඔයා ලෙඩ වෙන්න ඇවිල්ලා තියෙන්නේ. ඉතින් එතකොට ඔයාට ඒවා නවත්තන්න සිද්ධ වෙනවනේ. මේකෙන් කියන්නේ කතාව. I've got to stop. මට සිද්ධ වෙනවා ඒවා නවත්තන්න. Eating them. I've got to stop eating them. I was disappointed. Disappoint වෙනවා කියලා කියන්නේ දුක් වෙනවට කනගාටු වෙනවට මට කලකිරිලා හිටියේ නැත්තම් මං කලකිරීමකටපත් වුණා. I was disappointed. I'll let you know if I get bored. මට කම්මැලි වුණොත් මට කම්මැලි නම් මං ඔයාට කියන්නම්කෝ. හිතන්නකෝ යාළුවෙක් කතා කරනවා කොහේ හරි යන්න ට්‍රිප් එකක් යන්න සින්දු අහන්න යන්න පාටි එකකට යන්න. ඉතින් ඔයා ඉතින්දි කියනවා මට යන්න වෙලාවක් නැහැ. හැබැයි මට කම්මැලිකමක් හිතුනොත් මං ඔයාට කියන්නම් කියන එක. I'll let you know කියලා කියන්නේ මං ඔයාට කියන්නම් කියන එක. අනාගතයේදී මේක කියන්නම් කියන එක. If I get bored. මං කම්මැලි වුණොත් මං ඔයාට කියන්නම්. What time this afternoon. හවස කීයටද? ඔයාට මොකක් හරි වැඩක් කියනවා කවුරු හරි අද කරමු මචං කියලා අහනවනේ. හවස කීයටද කියලා ඉංග්‍රීසි වලින් අහන්නේ what time this afternoon. මොන වෙලාවටද දවස? I'm afraid to stay alone. මං තනියෙන් ඉන්න බයයි. ඔයත් ගෙදර තනියෙන් ඉන්න බය කෙනෙක්ද? එහෙනම් මේක ගැලපෙනවා. I'm afraid කියලා කියන්නේ මං බයයි කියන එක. To stay alone. මම තනියම ඉන්න බය කෙනෙක්. I'm afraid to stay alone. I saw somebody. මං කවුරු හරි දැක්කා. මේ හොල්මනක් ගැන නම් නෙමෙයි කියන්නේ. මිනිස්සෙක් ගෙදරට ආවා වගේ දැක්කා කියලා හිතන්නකෝ. එතකොට කියනවනේ I saw somebody. මම කවුරු හරි දැක්කා. මං කවුරු හරි එනවා දැක්කා. I saw somebody. Somebody කියලා කියන්නේ අපි දන්නේ නැති කවුරු හරි කෙනෙක්. I called you to tell that. මං ඔයාට call කළේ ඒක කියන්න, ඒක පවසන්න. I called you to tell that. මං ඔයාට call කළේ ඒක කියන්නේ called you කියලා කියන්නේ ඔයාට call කළේ කියන. I called you to tell that. What's so bad about it? මොකක් හරි නරක දෙයක් තියෙනවා නම් මොකක් හරි දෙයක ඔය අහනවනේ මොකක්ද ඒකේ තියෙන ඔච්චරටම නරක එයාගේ තියෙන ඔච්චරටම නරක මොකක්ද කියලා. What's so bad කියලා කියන්නේ එච්චරටම නරක කියන එක. About it කියලා කියන්නේ ඒ සම්බන්ධයෙන් තියෙන එච්චරටම නරක සිද්ධිය මොකද්ද? What's so bad about it? මොකක්ද ඒකේ තියෙන ඔච්චරටම නරක දේ? It's terrific. ටෙරිෆික් කියලා කියන්නේ නියමයි සුපිරිම දෙයක් කළා. අපි කියන්නේ අති විශිෂ්ටයි කියලා. It's terrific. ඒක අති විශිෂ්ටයි. It was Kasun who broke it. කසුන් තමයි ඒක කඩපු කෙනා. අපි අහනවානේ මේ මල් වාසෙක් කැඩුවේ කවුද? මේ ජනේලෙ කැඩුවේ කවුද? මේ පෑන කැඩුවේ කවුද? මේ බයික් එක කැඩුවේ කවුද කියලා. එතකොට අපිට කවුරු හරි කියනොත් මෙන්න මෙහෙම සඳහන් කළා it was Kasun. ඒ තමයි Kasun who broke it. එයා තමයි ඒක කඩපු කෙනා. It's not that I don't like the car. ඒ හින්දා නෙමෙයි මං කාර් එකට කැමති නැත්තේ වෙන හේතුවක් හින්දා. It's not that I don't like the car. මං කාර් එකට කැමති නැත්තේ ඒක හින්දා නෙමෙයි වෙන හේතුවක් නිසා. මට ඒකට වියදම් දරන්න බෑ. මට ඒකට afford කරන්න බෑ. ඒ වගේ හේතුවක් අපිට ගන්න පුළුවන්. It's not that I don't like the car. I can't eat anymore. ඔයා ගොඩාක් කාලා ඉන්නේ. දැන් හොඳටම ඇති කාලා ඇති වෙලා තියෙන. එතකොට ඔයා කියනවා නේද මට තවත් නම් කන්න බෑ. දැන් හොඳටම ඇති කියලා. I can't eat anymore කියලා කියන්න පුළුවන්. මට තවත් නම් කන්න බෑ. දැන් හොඳටම ඇති. I can't eat anymore. I'm starved. Stuffed කියලා කියන්නේ පිරීලා තියෙනවට යමක්. මගේ බඩ පිරීලා කෑම කාලේ වුණාම කියන්න පුළුවන් මගේ බඩ හොඳටම පිරීලා තියෙන්නේ. I'm starved. But I just can't remember. ඒත් මට මතක් වෙන්නේ නැහැ. Can't remember කියලා කියන්නේ මතක් කරන්න බෑ කියන එක. හැබැයි මට මතක් වෙන්නේ නැහැ. ඒත් මට මතක් වෙන්නේ නැහැ. But I just can't remember. ඒත් මට මතක් වෙන්නේ නැහැනේ. What they have done to me is
wrong. එයාලා මට කරපු දේ නම් හරි නෑ. එයාලා මට කරපු දේ නම් වැරදි. කවුරු හරි කෙනෙක් පුද්ගලයෝ වෙන්න පුළුවන්. ඔයාලට මොකක් හරි අවුලක් දාලා තියෙනවා නම් අපි කියනවනේ ඒගොල්ලෝ කරපු වැඩේ නම් කැතයි හරි නෑ කියලා. What they have done to me is wrong. එයාලා මට කරපු දේ නම් වැරදි. I should pardon him. මට එයාගෙන් සමාව ඉල්ලන්න ඕන වෙනවා. සමාව ඉල්ලන්නම අවශ්‍යයි කියලා අපිට කියන්න පුළුවන්. I should pardon him. මට එයාගෙන් සමාව ඉල්ලන්න ඕන. pardon කියලා කියන්නේ සමාව අයදිනවට. I should pardon him. මං එයාගෙන් සමාව ඉල්ලිය යුතුමයි. But what will he do after that? ඒත් එයා ඊට පස්සේ මොකක් කරයිද? හිතන්නකො අවුලක් වෙච්ච මිනිස්සෙක් ගැන අපි හිතනවා. එයා ඉතින් ඊට පස්සේ මොකක් කරයිද? හිතන්නකො රස්සාව වෙනස් කළා කියලා. ඉතින් ඊට පස්සේ ආ රස්සාව හොයා ගනීද? But what? නමුත් but what will he do after that? After that කියලා කියන්නේ එකෙන් පස්සේ කියන එක. ඒත් එකෙන් පස්සේ එයා මොකක් හරි කරයිද? He said something like that. එයා ඒ වගේ දෙයක් කිව්වා. හිතන්න මොකක් හරි දෙයක් වෙන්න පුළුවන්, කාරණයක් වෙන්න පුළුවන්. He said something like that. එයා ඒ වගේ දෙයක් කිව්වා. I did it in a year. මං අවුරුද්දකදී තමයි මේ වැඩේ කළේ. අවුරුද්දක් ඇතුළත තමයි මේ වැඩේ කළේ. I did it in a year. මං අවුරුද්දකදී මේ වැඩේ කළේ. It may surprise you. ඒකෙන් ඔයා පුදුමයට පත්වෙයි. ඔයා ඒකෙන් ගොඩාක් පුදුමයි. It may මොකක් හරි හිතන්නකො තෑග්ගක් වෙන්න පුළුවන්. උත්සවයක් සංවිධානය කරලා වෙන්න පුළුවන්. පාටි එකක්. ඉතින් ඒකෙන් ඔයා ගොඩක් පුදුම වෙයි, enjoy කරයි කියලා අපිට කියන්න පුළුවන්. It may surprise you. But I bought all these books for 20 rupees. ඒත් මම මේ ඔක්කොම පොත් ටික ගත්තේ රුපියල් 20කට. පොත් නම් රුපියල් 20ට මේ කාලේ ගන්න බෑනේ. ඔයාලට මේ 20 වෙනුවට ඕන ගාණක් දාගන්න පුළුවන්. හැබැයි වාක්‍යය අනිවාර්යෙන් බලන්න. But I bought මං ගත්තේ all these books. මේ ඔක්කොම පොත් මේ පොත් වෙනුවට ඕන එකක් දාගන්න පුළුවන් for 20 rupees. මේ පොත් ටික ගත්තේ මම රුපියල් 20කට. ඉතින් මේක ඔයාට වෙන ඕනම වාක්‍යයකට ගලපන්න පුළුවන්. ඔයා හිතන්නකො පොත් වෙනුවට වෙන ඕනම දෙයක් දාලා මේ ගාණ වෙනුවටත් ඕනම ගාණක් දාලා ඔයාට මේ වාක්‍ය හදා ගන්න පුළුවන්. මේ ඔක්කොම ගත්තේ මං රුපියල් 20කටනේ. මේ සේරම පොත් ගත්තේ 20කටනේ. ඉතින් ඒ වගේ අයිඩියා එකක් කියන්න පුළුවන්. But I bought all these books for 20 rupees. But he was once in prison. එයා ටික කාලයක් නැත්තම් මේ once කියන එකේ තේරුම් දෙකක් තියෙනවා. එක්වරක් කියලා ගන්නත් පුළුවන්. අතීතයේ යම්කිසි කාලයක් කියලා ගන්නත් පුළුවන්. ඉතින් මේ දෙකම හරි. ඒත් එයා ටික කාලයක් බන්ධනාගාරගත වෙලා හිරගත වෙලා හිටියා. But he was once in prison. So you don't eat any meat. ඉතින් ඔයා කිසිම මස් වර්ගයක් කන්නේ නැද්ද? අපිට මේ විදිහට ප්‍රශ්නත් අහන්න පුළුවන්. මස් කන්නේ නැති අය ඉන්නවනේ. ඉතින් ඔයා කිසිම මසක් කන්නේ නැද්ද? අන්න ඒ වගේ තේරුමක් ගන්න පුළුවන්. So you don't eat any meat. ඔයා කිසිම මස් වර්ගයක් කන්නේ නැද්ද? කිසිම මසක් කන්නේ නැද්ද? I've tried that but it doesn't work. මම මේක කලින් කරලා තියෙනවා. හැබැයි එකෙන් කිසිම වැඩක් නැහැ. එකෙන් හොඳක් වෙන්නේත් නැහැ. ඒක වැඩ කරන්නේ නැහැ කියන එක තමයි මේකේ කියන්නේ. මේ වැඩේ මම කලින් අත්හදා බලලා තියෙනවා කියන එක තමයි I've tried that but it doesn't work කියන්නේ. This is a tough place to live. මේක ජීවත් වෙන්න අමාරු තැනක්. හිතන්නකෝ ගොඩක් ජනාකීර්ණ මිනිස්සු ගොඩක් ඉන්න ටිකක් අසීරු තැන් තියෙනවා, ජීවත් වෙන්න අමාරු. ඉතින් ඒ වගේ තැනක් අපිට කියන්න පුළුවන් tough place එකක් කියලා. මේක ඉතින් ජීවත් වෙන්න ගොඩක් අසීරු තැනක්. මේක ජීවත් වෙන්න අමාරු තැනක්. This is a tough place to live. මේක ජීවත් වෙන්න අමාරුයිනේ මෙතන. It will solve your problems. ඒකෙන් වාගේ ප්‍රශ්න විසඳෙයි. හිතන්නකො මොකක් හරි වාගේ ප්‍රශ්න විසඳන විදිහක් කියලා. ඉතින් ඒ විදිහ අනුගමනය කළාම හිතන්නකො භාවනා කළාම කියලා නැත්නම් අලුත් රස්සාවක් හම්බුනහම කියලා ඒකෙන් වාගේ අවුල් විසඳනවා නම් කියන්න පුළුවන් it will solve your problems. ඒකෙන් වාගේ ප්‍රශ්න විසඳෙයි. You eat so little. අපි ටිකයි කන්නේ නම් කවුරු හරි යාළුවෙක් ටිකක් බෙදාගෙන කනවා නම් අපි කියනවානේ ඔයා ටිකයිනේ යන්නේ ඔය චුට්ටයිනේ කන්නේ කියලා කියන්න පුළුවන්. You eat so little. ඔයා හරිම පොඩ්ඩයිනේ කන්නේ. No wonder you look so upset. ඔයා අවුලෙන් ඉන්නේ ගැන පුදුමයක් නෑනේ. හිතන්නකො කවුරු රසාවෙන් අස් කළා කියලා පට්ට අවුලෙන් ඉන්නේ. ඉතින් ඒ වෙලාවට අපි කියනවානේ ඔයා අප්සෙට් එකේ ඉන්නේ ගැන පුදුමයක් නෑ. ඉතින් එහෙම වුණාම මාර අවුල්නේ කියලා. No wonder you look so upset. ඔයා අවුලෙන් ඉන්නේ ගැන නම් පුදුමයක් නෑ. How ignorant he was. එයා කොච්චරනම් නූගත් කෙනෙක්ද? ඉගෙන ගත්තේ නැති නූගත් අයට තමයි ignorant කියලා කියන්නේ. How ignorant he was. එයා කොච්චර නූගත් කෙනෙක්ද? First of all අපි මේක දන්නවා. First of all කියලා කියන්නේ
ඔක්කෝටම කලින් හැමදේටම කලින් යම්කිසි වෙලාවක් පටන් ගන්න ඉන්නවා නම් කියන්න පුළුවන් first of all ඔක්කොටම කලින් හැමදේටම කලින් it will be hard to stop ඒක නතර කරන්න අමාරු වෙයි මේක අපිට ගන්න පුළුවන් ඔයාට නතර කරන්න බැරි අසීරු ඇබ්බැහියක් කියලා හිතන්නකෝ ස්මෝක් කරන එක මොකක් හරි ඒ වගේ ඇබ්බැහියක් ඔයාට නතර කරන්න අමාරුයිනේ ඒක නතර කරන්න ගොඩක් අසීරු වෙයි අමාරු වෙයි කියලා කියන්න පුළුවන් it will be hard to stop ඒක නතර කරන්න අමාරු වෙයි nobody was in කවුරුවත් ඇතුලේ හිටියේ නැහැ. හිතන්නකෝ ඔයා මොකක් හරි ගොඩනැගිල්ලකට යනවා කියලා, ඔෆිස් එකකට යනවා කියලා. ඊට පස්සේ ඒකේ කවුරුත් නැතුව හිටියේ හින්දා ඔයා එනවා. ඊට පස්සේ ඔයාගෙන් අහනවා කවුද ඒකේ හිටියේ කියලා කවුරු හරි. ඔයා කියනවා කිසිම කෙනෙක් හිටියේ නැහැ කියලා. nobody was in කවුරුවත් ඇතුලේ හිටියේ නැහැ. on the other hand it's too late මෙතෙන්දි ගන්න පුළුවන් තේරුම තමයි එක අතකට බලනකොට අනිත් පැත්තෙන් බලනකොට it's too late හුඟක් පරක්කු වෙනවා හිතන්නකෝ බස් එක පරක්කුයි කියලා ඉතින් ඒ වගේම ඔයා යන්න ඕන වෙලාවට යන්න බැරි වෙනවනේ අනිත් අතට බලනකොට හුඟක් පරක්කුයි it's too late thank you for giving me a lift ඔයා මාව ගෙනihin දානවට ස්තුතියි ඔයා වාහනයක ගෙනihin දානවා ඔයා කැමති තැනකට අපි දන්නවා මේකට ලිෆ්ට් එකක් දෙනවා කියලා කියන්නේ ඉතින් එහෙම ලිෆ්ට් එකක් දුන්නාට ගොඩක් ස්තුතියි thank you for giving me a lift මාව ගෙනihin දානවා නැත්නම් ගිහින් දැම්මට ස්තුතියි කියලා ඔයාට යන්න පුළුවන් thanks a million වාරයක් ස්තුතියි කියන්නේ ඔයාට මාර ලොකු උදව්වක් කරපු කෙනෙකුට මෙහෙම කියන්න thanks a million she is coming here next week එයා ලබන සතියේනවා එයා මෙහෙට ලබන සතියේනවා she is coming here next week there's nothing as good as home ගෙදර තරම් හොඳ තැනක් නැහැ ගෙදර තරම් සුව පහසු තැනක් නැහැ ගොඩාක් අය නිතරම කියන වාක්‍ය රටාවක් නෙමේක there's nothing as good as home ගෙදර තරම් හොඳ තැනක් නැහැ there's nothing better than this මීට වඩා හොඳ දෙයක් නැහැ. හිතන්නකෝ ඔයාට හොඳම දෙයක් හම්බෙලා තියෙනවා කියලා. ඉතින් මීට වඩා තවත් හොඳ දෙයක් නැහැ කියලා කියන්න පුළුවන්. There's nothing better than this. මේකට වඩා නැත්නම් මීට වඩා නියම දෙයක් නැහැ. මීට වඩා හොඳ දෙයක් නැහැ. He owns a small shop. එයාට පොඩි කඩයක් තියෙනවා. එච්චර ලොකු කඩයක් නෙමෙයි. පොඩි කඩයක් එයාට අයිති කියලා කියන්න පුළුවන්. He owns a small shop. Let's go today. අද අපි යමු. හිතන්න කොහේ හරි යන්න අපි කතා කරගන්නවා. අද අපි යමු. Let's go today. What can I do to stop them? එයාලව නතර කරන්න මට මොනවද කරන්න පුළුවන්? ඉතින් අපි අහනවනේ මේ වගේ ප්‍රශ්න ඕන තරම්. ඉතින් ඉංග්‍රීසි වලින් අහන්නේ මේ විදිහට. What can I do to stop them? What do you mean by saying that? මේක කියලා ඔයා ඒ විදිහට කියලා ඔයා මොකක්ද අදහස් කරන්නේ? ඉතින් අපිට තේරෙන්නේ නැතුව දෙයක් කිව්වනම් අපිට මෙහෙම අහන්න පුළුවන්. What do you mean by saying that? What is it for? ඒක මොකටද? මොකක් හරි දෙයක් ගේනවා නම් අපි අහනවා නේද? ඒක මොකටද ගෙනාවේ නැත්නම් ඒක මොකටද කියලා? What is it for? What if they are against us? Against කියලා කියන්නේ අපිට විරුද්ධ වෙනවට. එයාලා අපිට විරුද්ධ වුණොත් අපි මේ කරන වැඩේට විරුද්ධව වැඩ කළොත් මොකද වෙන්නේ? අපි මොකක්ද කරන්න කියලා මේ අහන්නේ. What if they are against us? You are careless. ඔයා නම් අපරීක්ෂාකාරී කිසිම පරිස්සමක් නැතුව හිතන්නකෝ වාහනයක් කෙලවනවා කියලා. එහෙම මිනිස්සෙට අපිට එහෙම කියන්න පුළුවන්. You are careless. ඔයා නම් හරිම අපරීක්ෂාකාරී කෙනෙක්. Maybe that is your one. ඒක ඔයාගේක වෙන්න පුළුවන්. සමහර විට ඒක ඔයාගේ අවස්ථාව වෙන්න පුළුවන්. ඒක ඔයාගේ දේ වෙන්න පුළුවන්. Maybe that is your one. What's the point of arguing with her? එයාත් එක්ක ආවාද කළා එයාත් එක්ක තර්ක කළා. ඔයාට ලැබෙන දේ මොකද්ද? අපි මේ මානන්නේ මොකද්ද ඔයා එකකින් ලබා ගන්න අදහස් කරන්නේ? මොකද්ද ඒකට හේතුව? මොකද්ද මේකේ වෙන්නේ? What's the point of arguing with her? It's swollen. Swollen කියලා කියන්නේ අතේ හරි කොහරි ඇඟේ මොන හරි ඉදිමිලා කියලා අපිට කියන්න පුළුවන්. මෙන්න ඉදිමිලා. It's swollen. I know what has happened. මන් දන්නවා මොකක්ද වෙලා තියෙන්නේ කියලා. මට තේරෙනවා වෙලා තියෙන දේ. I know what has happened. That was broken by this boy. ඒක කැඩුවේ මෙන්න මේ කොල්ල. මොකක් හරි දෙයක් කඩලා තියෙනවා නම් අපිට චෝදනා කරනවා නම් මෙහෙම කියන්න පුළුවන්. That was broken by this boy. It's made of real gold. Real gold කියලා කියන්නේ ඇත්තම රත්තරන් කියන එක. මොකක් හරි රත්තරන් මාලයක් හරි හදලා තියෙන්නේ ඇත්තම රත්තරන් වලින් කියලා අපිට කියන්න පුළුවන්. It's made of real gold. ඒක හදලා තියෙන්නේ ඇත්තම රත්තරන් වලින්. If I had it, I would
give you මං ගාව ඒක තිබ්බනම් ඔයාට දෙන්න තිබ්බා. මේ වගේ වාක් අපි ගොඩක් තැන්වලදී කියනවනේ යාළුවෙක් මොකක් හරි ඉල්ලුවාම අපි ගාව මං ගාව නෑ මචං මං ගාව තිබ්බනම් මං ඔයාට අනිවාර්යෙන් දෙනවා කියලා. ඒ වගේ තැනකදී තාමත්ම ගැලපෙනවා. If I had it I would give you මං ගාව ඒක තිබ්බනම් මං ඔයාට අනිවාර්යෙන්ම දෙන්න ඉඩ තිබ්බා.